ट्रांसिस्टर किला चुट्टा क्या ट्रांसिस्टर किला ट्रांसिस्टर किला इलेक्ट्रॉनिक विद्यावे दिवनुवा सदा इता सुविशेषी कार्य इटुवन उपकरणयक् लेस इलेक्ट्रॉनिक विद्यावे दिवनुव सदा इता सुविशेषी कार्य इटुवन उपकरणयक् लेस उपकरणयक् लेस ट्रांसिस्टर सोयागेनीम वेदगत्तिय हरि इलंग එකටම යටින් යන්න අලුත් රෝලකින් යන්න ප්‍රධාන වශයෙන් අපට හමුවන ට්‍රාන්සිස්ටර් ආකාර දෙකකි ट्रांसिस्टर आकार देख की जटि मेहम अंक एक द्विध्रव ट्रांसिस्टर ट्रांसिस्टर सिस्टर है। मेरठ सामान्य आप ही कहना सेस्ट्राचरण ट्रांसिस्टर है। पील्ड इफेक्ट ट्रांसिस्टर निशा पील्ड के अंदर एफ इफेक्ट के अंदर ई ट्रांसिस्टर के अंदर टी पेट के रहा होगा। मेकर बीजेटी अर्थ पेट बीजेटी पेट देखा है। हर मेरठ में सामान्य कहना एक अंदर ट्रांसिस्टर के अंदर मेकर मत होना ये एक अंदर ट्रांसिस्टर अनुमात्रुकावक्
ट्रांसिस्टर द्विद्रव ट्रांसिस्टर किला लिया था द्विद्रव ट्रांसिस्टर या क्या नो पीएन संधि देखा कर एकत्वा पीएन संधि देखा का एकत्वा द्विद्रव ट्रांसिस्टर या क्या नो पीएन संधि देखा के एकत्वा वरांतर लिया अंदर जानी डायोड देखा के एकत्वा पीएन संधि या क्या ने जानी क्यों जाते अभी देख इग्नोर कर डायोड वरां ये तो ना वरांतर लिया अंदर डायोड देखा के एकत्वा डायोड देखा के एकत्वा लेसर सकसा एत पीएन संधि देखा के एकत्वा वरा माला लेसर सकसा एत ए अनुम मेम द्विद्रव ट्रांसिस्टर आकार देखकिंग अपट हमुए हरी यात्री लिया ना अंक एक एनपीएन ट्रांसिस्टर सिंपल अब बोली बोल का मानने एनपीएन ट्रांसिस्टर अंक देखा पीएनपी ट्रांसिस्टर NPN ट्रांसिस्टर PNP ट्रांसिस्टर आकार देखा कि एक NPN अनेक PNP अरे ये बात तो है NPN क्या है मेरे माय मियां अदला तीन ने मिलना मियां कार्य है मितने बहुत तरवा के मात्र में कला तीनों नेगेटिव दी है तो मितने बहुत तरवा के मात्र में कला तीनों नेगेटिव दी है तो मैं ඒ වගේම මෙතන ඉන්නේ p නම් මොකද්ද සාමාන්‍ය p කියන්නේ මොන ටියුද පොසිටිව් කියන්නේ මෙතන අනිවාර්යෙන් කුවර ඉන්නවා ඒ වගේම මෙතනත් ඉන්නේ n කියන්නේ නෙගටිව් එහෙනම් අනිවාර්යෙන් මෙතනත් ඉන්නේ ඉලෙක්ට්‍රෝන හැබැයි පුතේ මෙයා මාත්‍රණය කරලා තියෙන දැනුත් මෙන්න මේ ආකාරය මෙතන ඉලෙක්ට්‍රෝන ගණන මේ විදියට ගත්තාම
मितने इलेक्ट्रॉन गणना तीन ने पुते मेल किए थे सारा वो यार पेन ने मगाते मितना ही समान हो पेन वाले पेनास वाले पेन पेनास पेनास मेल मितना मेल नेगेटिव इलेक्ट्रॉन वैरी पूरा आराव पनी कर लाती है वन अंसारा का बिहार टापी नमक के ना विमोचक का ये किया तेरा ये वाके में मितना है एक इलेक्ट्रॉन का ना आधुनिक मात्र नहीं कर लाती है वन सारा ने इधर के ना कलेक्ट एक रत्तन संक्रांत है ये वाके में मई दिन ना के मैं देख के ना आटके ना बिना मात्र में आपके ने पॉजिटिव एक आटके ना पाद में ये ना जरे ट्रांसिस्टर के प्रधान अक्र की अत्य ना तो बोलते तूना विमोचक संग्राहक पाद में वो ये भी ये बताए मिया मिया आते रहती है मिन्न मिया कर मिया वही पड़ा आते रहती है ना पड़ा बालंग है राइट मितना आते रहती है मेल दिए था आते रहती है मेल दिए था आते रहती है मिया पी पॉजिटिव ले सा मिया पॉजिटिव ले सा मिया नेगेटिव ले सा है तो एक उते मिया के आर भी दिए मत तमाई पॉजिटिव क्या है जाने मितना मना था इलेक्ट्रॉन तो कुहर तो उते कुहर है तो जाने मैं पहले इन वैडी वैडी मैटेरियल के जनित मोनोक्रोम ना देखते इलेक्ट्रॉन है ना वैडी पूरा मात्र नहीं करवाती है इनके नाटो पे एक शाबिक यार मगर देखते मनोचक है विमोचक मनोचक अड़ने मात्र नहीं करवाती है वाला इनको एक एक के ना संग्राहक मितन है प्रतिरोध देख के नाटक के ना पादल है ये ना ट्रांसिस्टर का सारा के प्रधान अग्रतुन मना दे के अनुमान दे इकोला विमोचक पादमय ईलंग संग्राहक मितन विमोचक पादमय संग्राहक विमोचक मितन पादमय मितन संग्राहक संग्राहक कोई इंक्रीसी ना विमोचक क्या नहीं एमिटर एमिटर निशान जाने मगता पूरा ये अगर हम पादमय एक इंक्रीसिंग क्या नहीं बेस बेस नाम मगध दागोर जानी बी संग्रह करते क्या ने सारा में कलेक्ट है कलेक्ट कलेक्ट कर रहा क्या निकट कर रहा कलेक्ट है मगध सारा दागोर सी राइट ये ना प्रधान वासी ट्रांसिस्टर पुण्य आकारित है ये तो यार पेन आदि जानी इतने तरह ट्रांस इतना दिए ने पीएन संधि आपने डायोड आपने ये ना जानी मटर मेन या आखिर पॉजिटिव මේ මෙතන තියෙන නෙගටිව් කියන්නේ ඩයෝඩේ වින පැත්ත. ආය පොසිටිව් කියන්නේ සාමාන්‍යයෙන් ඩයෝඩේ දන පැත්ත. නෙගටිව් කියන්නේ ඩයෝඩේ වින පැත්ත. එහෙනම් පරිදු ආය වලට පේනවා විතර ඩයෝඩ දෙක එකතුවක් කියලා පරිදු. ළමයි. හවුද? ෆයිට් මේ. මේ. දේරද? එතකොට මේ තමයි ට්‍රාන්ස්ෆර්. එතකොට ඔයගේ සංකේතය මේමයි. මේක තමයි දැන් මේ ට්‍රාන්සිස්ටර් එක ගත්තාම මේ වෙන්නේ චුට්ටක් මේකත් බලන්න මෙතන සාරංග මෙතන අනිවාර්යෙන් වැඩිපුරම මාත්‍රණය කරලා තියෙන එකට කියන්නේ විමෝචක කියලා විමෝචනය කරනවා කියන්නේ සාරංග මොනා කරනවා කියන එකද ඊට ගන්න එහෙනම් මේ මෙතන වෙන්නේ මේ මේකේ තියෙන ඉලෙක්ට්‍රෝන වැඩි මෙතන ඉලෙක්ට්‍රෝන අඩුයි එහෙනම් හැම වෙලාවෙම සාරංග වැඩි තැනේ යන අඩු තැනට මොනා කරනවද इलेक्ट्रॉन गलन दिशा मन विरुद्ध इलेक्ट्रॉन गलाशा මේ දිශාවට යනවා බහුතර වාහකයේ වන ඉලෙක්ට්‍රෝන එහෙනම් ඉලෙක්ට්‍රෝන ගලා යයි එහෙනම් සාරංග ධාරාව ගලා යන ඉලෙක්ට්‍රෝන
इलेक्ट्रॉन पिट करना विमोचनीय करना संग्राहक
मगे इलेक्ट्रॉन गलन दिशा बहुतर वाक्य वेडिपुर मात्र विमोचक विमोचक अयो कट दुला विमोचक बहुत वाहक बहुतर वाहक पिटकिरीम सिदुकराय मियमगिन बहुतर वाहक पिटकिरीम वरात्र विमोचने किरीम सिदुकराय मियमगिन बहुतर वाहक पिटकिरीम वरात्र विमोचने किरीम सिदुकराय हरि राइट हाईलाइट करना है तेरा बहुतर वाहक विमोचन दैन एनपीएन ट्रांसिस्टर सारण द इन्ना को देखा तीन सा बहुतर वाहक मल्टी होता है नेगेटिव पीएनपी नाम सारण द पी आप को देखा तीन और इन्हें बहुतर वाहक मल्टी होता है पॉजिटिव अरे दे वो बहुतर वाहक क्या नहीं मेडिकल इन्हें क्या है ट्रांसिस्टर गलत बोलो मेडिकल क्या अरे ये अगर यहाँ तो तेरा संग्राहक संग्राहक अग्रय डायोड ने धनाग्रय ऋणाग्रय केला जाने म्यामिति ने धनाग्रय ऋणाग्रय केला तो अग्रह तो नहीं करी धन ऋण के अग्रह तो नहीं संग्राहक संग्राहक क्या इंग्रीजियन क्या कलेक्ट करना कलेक्ट है कलेक्ट करना क्या मना कर रहा था बड़ी कलेक्शन करता हूँ तरह එකතු කරනවා නේ එහෙනම් මෙයා විමෝචනය කරණේවා පිට කරණේවා එකතු කර ගන්න try කරන්නේ කවුද සාරංග වැඩි දැනිලා අඩු දැනට තේරෙනවද right එහෙනම් සංග්‍රහක කියලා කියන්නේ වරහන්තුල සීදාන්න තන්ඩියට විමෝචකය පිට කරන බහුතර වාහකය විමෝචකය පිට කරන බහුතර වාහකය පිට කරන बहुतर वाहक बहुतर वाहक रस इकतु कर गनी मसाला इकतु कर गनी मसाला इकतु कर गनी मसाला अडुएं मात्र नहीं करेगी
අඩුවෙන් මාත්‍රණය කර ඇති කර ඇති එකතු කර ගැනීම සඳහා අඩුවෙන් මාත්‍රණය කර ඇති මෙයාට වඩා හැම වෙලාවම අඩු මාත්‍රණයක් මෙයාට තියෙන මෙයාට වඩා අඩු මාත්‍රණයක් තියෙන හයි එකම නීතියක් එකතු කර ගැනීම සඳහා අඩුවෙන් මාත්‍රණය කර ඇති අග්‍රය අග්‍රය එකතු කර ගැනීම සඳහා අඩුවෙන් මාත්‍රණය කර ඇති අග්‍රය මෙලෙස හැඳින්වේ නැත්නම් සංග්‍රාහකයේ ලෙස හැඳින්වේ මෙලෙස හැඳින්වේ නැත්නම් සංග්‍රාහකයේ ලෙස හැඳින්වේ කලෙක්ට් කරනවා එකතු කරනවා අතන පිට කරනවා විමෝචනය කරනවා ඊළඟට යන තුන්වැනි එක මොන වේද මුතේ ආගමේ ඉංග්‍රීසියෙන් කියන්නේ අපිට බේස් කියලා බේස් එක කියන්නේ පදනමනේ පදනම නැත්නම් පාදමය ඉංග්‍රීසියෙන් බේස් කියලා කියනවා එහෙනම් සාරාංශය මේ ඍණ කෙල්ලෝ මේ තත්ත්වයට පොළඹෙන්නේ මෙතන ඉන්න ධන කොල්ලෝ නේද මේ ඉලෙක්ට්‍රෝන කියන්නේ ඍණ ආරෝපිත කෙල්ලෝ නම් මේ කෙල්ලෝ මේ තත්ත්වයට ගලවන්න පොළඹවන්නේ කියන පාදක කරන්නේ කියන මෙතන ධන කොල්ලා මෙතන ඉන්නේ ජනි ධන කොල්ලෝ එතකොට මැද ඉන්නේ කවුද ජනි ඍණ කෙල්ලෝ එහෙනම් කොල්ලෝ කොල්ලෝ පොළඹවන්නේ කෙල්ලෝ විසින් කෙල්ලෝ පොළඹවන්නේ කොල්ලෝ විසින් එහෙනම් මෙයා තමයි මේ වාහක මේ පැත්තට පොළඹවන්නා යාමට පදනම වන්නා ඒ නිසා මේකට කියන උපේක්ෂාව මොනමයිද පුතේ පාදමේ කියලා සිංහල අදහස මෙතන ඉන්නේ කෙල්ලෝ නම් මෙතන අනිවාර්යෙන් කොල්ලෝ ටිකක් ඉඳලා මේ අය මේ පැත්තට එන්න පොළඹවන මෙතන ඉන්නේ කොල්ලෝ දුවන්න සරසෙද්දී කෙල්ලෝ ටිකක් ඇවිල්ලා සරසෙන් දෙයින් කියද්දී කෙල්ලෝ ටිකක් ඇගා මෙතන කෙල්ලෝ දුවන්නේ ඉතින් ජනින් ග්‍රවුන්ඩ් එකේ වැඩිපුර තියෙන කවුද කොල්ලෝ කොල්ලෝ දුවන්නේ ඉතින් ජනින් වැඩිපුර මේ කෑගහන්නේ කවුද කෙල්ලෝ එහෙනම් මේ මේ දිවිල්ලට පදනම වෙන්නේ සාරංග මොන මෙයාග්‍රෙන්ද පාදමේ අග්‍රේ මේ මේ ලස්සන සිංහල අදහස මේක හරියට තේරුම් ගත්තා නම් උඹලට කටපාඩම් කරන්න ඕන දුපේක්ෂා මේක හරියට තේරුම් ගත්තොත් නෑ ජීවිතේට නෑ හරියට මේ සුද්ධ සිංහල තේරුම් ගන්න. හරි කියනවා මෙතන මෙතන ලියන්න පාදමේ කියලා ලියන්න. බහුතර වාහකය හරි විමෝචනය කිරීමට පදනම් වන්නේ බහුතර වාක්‍ය විමෝචනය කිරීමට පදනම් වන්නේ නැත්නම් පාදමේ වන්නේ මැද පිහිටි ප්‍රතිවිරුද්ධ මැද පිහිටි ප්‍රතිවිරුද්ධ වාහකයයි. ඒ කියන්නේ කෙල්ලෝ දුවනවා නම් කොල්ලෝ ඉන්නවා මැද, කොල්ලෝ දුවනවා නම් කෙල්ලෝ ඉන්නවා. ප්‍රතිවිරුද්ධ පිටි මැද පිහිටි ප්‍රතිවිරුද්ධ වාහකයයි. එබැවින් මැද පිහිටි අග්‍රය පාදමේ ලෙස නම් කරයි. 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 ඔය ටික ලස්සන තේරුණාද ඔස්සන්න බලන්න අවංකවම හොඳට තේරුණායි. ඔය පාද ඔය අග්‍ර තුන නම් කරපු විදිය හොඳට තේරුම් ගත්තායි. ඔක කටපාඩම් කරන්න එපා පුතේ. අවබෝධ කරගන්න ජීවිතේට අමතක වෙන්නේ ගලේ කිතු සෙල්ලිපියක් ලෙස. මේක ආයෙත් නැකෙන්නේ ඔළුවේ. ඔයාලට මේක ඕන වෙනවා. මේක විභාගේ පාස් කරගන්න විතරක් නෙමෙයි. ඔයාලා අනාගතේ ඔයාලා තමයි එක එක ජොබ් වලට යන්නේ.
प्राक्टिकली अवश्य विमोचक प्रधान प्रधान धारावण विभोया धारावण हा विभवया हंदुनागेन ट्रांसिस्टर या नेबुर की महा ए प्रधान धारावण विभवयान हंदुनागेन ट्रांसिस्टर या नेबुर की महा ए प्रधान धारावण विभवयान हंदुनागेन ट्रांसिस्टर या नेबुर की महा ए प्रधान धारावण विभवयान हंदुनागेन මම මෙතන නම් කරන දැන් මම සංකේතය ගන්නෙ මෙයාගේ මං ගන්නවා මේ විදිහට මම මේ විදිහට සංකේතය විතරයි දැන් පාවිච්චි කරන්නේ මේ ආකාරයට සංකේතවත් කරනවා මෙතන ට්‍රාන්සිස්ටරයක් මේ මේ තියෙන ට්‍රාන්සිස්ටරේ මෙතන තියෙනවා B මේ තියෙන C මේ තියෙන E හැම වෙලාවෙම දැනෙත් වම් පැත්තේ B කියලා එහෙම හිතියක් තියනවද නැහැ නැහැ දැන් බැරි වෙලාවත් මම මේ ට්‍රාන්සිස්ටරේ මෙතනින් මෙහෙම ලකුණු කරොත් කොහොමද සාරංග වම් පැත්තේකද E දකුණු පැත්තේකද E දකුණු පැත්තේ දකුණු පැත්තේ හැම වෙලාවෙම එනම් උපේක්ෂා ඔයා E හඳුනාගන්නේ මොකටදෙන්ද E හඳුනාගන්නේ E ආ E හඳුනාගන්නේ E ඉතින් නැත්තම් පාඩම් කරයි මැදදී වම E දකුණ C එහෙම නැහැ තේරුණාද මේ මේ E තලයේ දාන්න අයිතිය තියන්නේ දැනිත් හැම වෙලාවෙම මොන අග්‍රයේද E එදා මේ මේ දැන් එහෙම හරියටම මේ මතක තියාගන්න හැමදාම දැන් මට ඇඳෙන්නේ මේ පැත්ත මම ඒවා ගණන් වලදී වෙනස් කළා වට සාකච්ඡා කරන්න ඈ එහෙනම් මේ මේ විදියට මම එක ට්‍රාන්සිස්ටර් ගන්නවා දැන් මේකේ එළියට ලකුණු කරන්නේ මේ විදියට තවත් වර්ගයක් තියෙනවා දැන් දැන් අපි වර්ග දෙකම සාකච්ඡා කරමු ඇත්තටම උතන දෙකම ඕනේ නැහැ එකක් ගැන සාකච්ඡා කරාම ඇති ඒකම තමයි එකම වෙනස එකක කුහර ගන්නවා අනිකේ ඉලෙක්ට්‍රෝන ගන්නවා එතකොට මෙතන න්‍යා සාකච්ඡා කරන දැනෙත් මෙතන ගන්න න්‍යා ඇතුළට මෙයා ඉය එහෙනම් දැනෙත් මෙතන එළියට ලකුණු කරලා තියෙනවා මේක E මේක D මේක මොකද්ද C නේ ඔය ට්‍රාන්සිස්ටරේ අපි අග්‍රතුන අඳුරන්නේ මේ විදියටනේ එහෙනම් න්‍යා දැනෙත් අනිවාර්යෙන් මේ මොකද NPN ද PNP ද පුතේ NPN කොහොමද එහෙම දාන්නේ කටපාඩම් කරන්න දෙන්නේ කියන සාමාන්‍ය අවබෝධ කරගන්න මෙතන ලියලා බලන්න NPN ද එහෙනම් මේ පැත්තට මේ ධාරාව ඊතලයේ මේ පැත්තට තියෙනවා නෙගටිව් මේ පැත්තට යනවා නම් ධාරාව ගලන්න ඕන මේ පැත්තේ තරඟ හරි නේද පුතේ නිකන් මෙහෙම මනසෙන් හිතන්න එච්චර කටපාඩම් කරන්න යන්න එපා තේරුණාද එහෙනම් මේ තියෙන ට්‍රාන්සිස්ටරයක් මේ තියෙන්නේ මේ තියෙන ඇත්තටම NPN ට්‍රාන්සිස්ටරයක් මේ තියෙන්නේ PNP ට්‍රාන්සිස්ටරයක් දැන් මේ ට්‍රාන්සිස්ටරයක් වැඩ කරන්න පුළුවන් විදියට මේකේ ධාරාව ගලන්න පුළුවන් විදියට සකසා ගැනීමට කියනවා දැනිත් මොනවා කිරීමද? ඒ කියන්නේ මේක ට්‍රාන්සිස්ටරයක් අපි පාවිච්චි කරන්න අපි භාවිතා කරන්න භාවිතා කරන්න අදා ගන්න ආකාරය නෙමුරු කිරීම කියලා අපි සාකච්ඡා කරනවා. එතකොට ට්‍රාන්සිස්ටරයක ප්‍රධාන වශයෙන් විභවයන් තුනක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ විභවය. මෙයයි E හා B අතර විභව අන්තරයක් තියෙනවා දැන් පේනවද EB පේනවද යනි ඔව් මේ අතර විභවයට කියනවා B EB විභවය ඔක BE විභවය කිව්වත් කමන්නේ EB විභවය කිව්වත් කමන්නේ ඒ වගේම මේ අතර විභව අන්තරයක් දෙනවා මේ විභවයට කියනවා දැන් මොකද්ද B CD විභවය නැත්නම් BC විභවය කිව්වත් කමන්නේ ඊළඟ මෙතනයි මෙතනයි අතර සාරාංග විභව අන්තරයක් තියෙනවා. පේනවද පුතේ?
එයාට කියනවා සාමාන්‍ය V මොකද්ද පුතේ EC විභවය කියලා CE විභවය වත්කම මෙයාගේ තේ විදිහ තමයි මෙතනයි මෙතනයි විභව අන්තරයට කියනවා මොකද්ද පුතේ V EB විභවය මේ මෙතනයි මෙතනයි විභව අන්තරයට කියනවා මේ ලක්ෂය අතර මොකද්ද පුතේ B මොකද්ද CB විභවය මෙයාගේ මෙයාගේ විභව අන්තරයට ජනිත කියනවා මොකද්ද පුතේ V प्रधान विभवांतर की आपके नौदा मामी तो ना ट्रांसिस्टर के ना तूना तूना राइट मेरे विभवांतर तो है ये वाले हम समझ जाएं ट्रांसिस्टर या वे नेबुरु करांडर ना अनिवार्य ट्रांसिस्टर या नेबुरु की मटना नेबुरु किरी मटना नेबुरु किरी मटना नम अनिवार्य देखते हैं वहाँ जाएं ඒ තමයි හැම වෙලාවෙම ට්‍රාන්සිස්ටරයක් නැඹුරු කරන්න නම් මේ EB විභවය නැත්නම් BE විභවය මේක මේ BEB විභවය EB කියන සංදිය EB කියන සංදිය පෙර නැඹුරු සංදියක් ලෙස අපි නැඹුරු කරන්න ඕන. එහෙනම් මේ ට්‍රාන්සිස්ටරයක් නැඹුරු කිරීමේදී EB සංදිය අනිවාර්යයෙන්ම අපි කරන්න ඕන සාමාන්‍ය මොන නැඹුරු ලෙසද සකසන්න ඕන ट्रांसिस्ट ुरी මේ මේ EB සංදිය පෙර නැඹුරු කිරීමට දෙන විභව අන්තරයට වඩා වැඩි විභව අන්තරයක් දෙන්න ඕන CB සංදිය පසු නැඹුරු කරන්න. එතකොට මේ මේ නැඹුරු කිරීමේදී මේ මෙයාගේ විභව අන්තරයට වඩා මෙයාගේ විභව අන්තරය වැඩි විභවයක් ඔබ දෙන්න ඕන. ඒක මම දැන් තව චුට්ටකින් ගන්නම් ඔයාලට. ඒක අපිට වෙනම සාකච්ඡා කරන්න වෙනවා. ඉස්සලා මේක අදගන්න කොටක් ගන්න. අදගන්න. ඔකේ අදගන්න. තංගලන් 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 धारा
ඔය තුන් දෙනා සාමාන්‍ය මේක ක්‍රොචොප් නියමයට අනුව මෙතනින් එන IE කියන ධාරාව මේ දෙන මෙයාගේ දෙන්නගේ එකතුවට සමානයි. මෙතනත් ඒ විදිහම IE කියන ධාරාව මෙයාගේ එකතුවට සමානයි. එතකොට මෙතනින් IE කියලා දෙකට බෙදලා යනවා. මෙතනින් දෙන්නම එකතු වෙලා IE හදනවා. එසහ හැම වෙලාවම ට්‍රාන්සිස්ටර් එක සාමාන්‍ය ඉතාමත් වැදගත්. මොකද්ද පුතේ? විමෝචක ධාරාව කියන්නේ සංග්‍රාහක ආපාද මේ දෙකේ මොනතුවද? එකතුවට සමානයි. එතකොට ජනි ट्रांसिस्टर के जनित में इंद्र वैदिम दारा वकाउ दे ट्रांसिस्टर वैदिपुर में याना दारा वकाउ दे दारा में वैदिम आगे देने कोई आप में दे लमाए वैदिम दारा वकलन में उपेक्षा मुकेत दे बाद में इंद्र विमोचक का सामना आकर दे विमोचक තේරෙන වැඩිම ධාරාවක් කියලානේ විමෝචකය. මේක අඩුම ධාරාව තමයි පාදමේ ධාරාව. නෑ ලීකේජ් කරන්ට් එකක් ආන්දු ධාරාවක් වගේ යන්නේ. ඒවා මම දෙන්නම්. මේ තුන දා ඉස්සර ලියා ගන්න විමෝචක ධාරාව, සංග්‍රාහක ධාරාව, පාදමේ ධාරාව. මේක ඉතින් ලියන්න ඕනේ E හා B අතර විභවාන්තරය, මෙයා B හා C අතර විභවාන්තරය, මෙයා C හා E අතර විභවාන්තරය. මෙතනත් ඒ විදිහම තමයි. මේ තුන දා නම් කරගන්න මේක කොණ්ඩක් කොතනින් කොටු කරගත්තට කමන්නේ. දැන් මම යටින් දෙන්නම් කරවා අර නැඹුරු කීම සම්බන්ධව දෙන්න යටින් තරුණ දාලියක් ස්ටමාක් එකක් දාලා ලියන්න ස්ටමාක් එකක් දාලා ලියන්න පළවෙනි තරු නෝට් කියලා ඉවත් කරන්න වැඩේලා නෝට් කියලා ඉවත් කරන්න නෝට් කියලා දාලා පළවෙනි තරු ලියන්න පළවෙනි තරු ලකුණ ඕනෑම ට්‍රාන්සිස්ටරයක් එක විද්‍රව අපි මේ ඉගෙන ගන්න NPN වල PNP වල ඕනෑම ට්‍රාන්සිස්ටරයක් නැඹුරු කිරීම සඳහා නැඹුරු කිරීම සඳහා EB සංධිය පෙර නැඹුරු ලෙස විභව අන්තරය ලබා දිය යුතුයි. පෙර නැඹුරු ලෙස විභව අන්තරය ලබා දිය යුතුයි. එතන හයිලයිට් කරගන්න EB සංධිය පෙර නැඹුරු කියන එක. ඒක අනිවාර්යයි. ඒ කියන්නේ يعني මේ බලන්න මේ තියෙන්නේ يعني NPN ට්‍රාන්සිස්ටරයක් නම් මේ තියෙන්නේ PNP ට්‍රාන්සිස්ටරයක් නම් සාරංග E කියන එක නා මෙතන නෙගටිව් නේද පුතේ? ඔව් සර්. ඒ කියන්නේ සාරංග මෙයා සම්බන්ධ කරන්නේ බැටරිය මල්ටි වෝල්ට්ද සාරංග? පිනාගේ. ඒ වගේම මෙතන මැද තියෙන්නේ B නේ. B කියන්නේ සාරංග පොසිටිව් නේ. ඒනම් සාරංග මෙයා සම්බන්ධ කරන්නේ බැටරිය මොන අංගයකටද? ධන අංගයකට. මේක තමයි කියන්නේ කරන්නේ. උපේක්ෂා බී සම්බන්ධ කරන්නේ මල්ටිව්ටද negative දානට දිනට තේරුණින් නැත උසුපියව ටංගල ඕඩනන් යාලා මෙහෙම දාගන්න මම ඔක දැන් ගන්නවා පොදු පාදමේ පොදු විමෝචක පොදු සංග්‍රහක් කියලා අවස්ථා තුනක් තියෙනවා ඒත් ගන්නවා අත්‍යවශ්‍ය වෙන්නේ මේ කියන එක තමයි දුන්නේ ඒතකොට මේක එකකට ඉගෙන ගත්තාම ඇති ඔයාලා දන්නවා දැන් නැඹුරු කරන්නේ මොකද්ද හැම වෙලාවම නැඹුරු කරනවා කියන තරින් මොකද්ද පුතේ දන දනට නැති නේද
කියන්නේ ධන ධනට ඍණ ඍණට right ඊළඟ ඊළඟ තරකුණ ගන්න ඕනනම් මේක ඇඳගත්තර කමන්නේ මේ තියෙන පෙර නැඹුරු මෙතරත් මේ තියෙන පෙර නැඹුරු අනිවාර්යෙන් නැඹුරු කියන ওই විදිහට ඊළඟ තරකුණ ඊළඟ තරකුණ ඊළඟ තරකුණ එලෙසම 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 ට්‍රාන්සිස්ටරේ නැඹුරු වීමට ට්‍රාන්සිස්ටරේ නැඹුරු කිරීමට ට්‍රාන්සිස්ටරේ නැඹුරු කිරීමට ට්‍රාන්සිස්ටරය නැඹුරු කිරීමට CB අතර සංධිය CB අතර සංධිය ඔක BC කියලා ලිව්වත් අවුලක් නැහැ CB අතර සංධිය දැන් පෙර නැඹුරුද පසු නැඹුරුද පසු නැඹුරු असुने बोरुलेस विभवांतरयक लबादी अरे आप तेरा नहीं बोलो मैं आप पासुने बोलो हाय एक कर गया ना सीबी पासुने बोलो तेरा वादा माँ की वादे में थियरी सिद्धांत ट्रांसिस्टर थियरी मैं कहीं कोला हवास में मुद्दे ना करते ही तो युवा लाल इतना रखने में अरे ना के पासुने बोलो क्या ने मगर दे तारी दू दाना रीनटर තනට ඉතින් තාලිය මේ මේවයි කරන්නේ මේ බලන්නකො මෙතන එනම් තලිය තියෙන්නේ np n නම් c කියන්නේ නෙගටිව් නේද පුතේ ඔව් සර් ඔව් එනම් තලිය නෙගටිව්ට සම්බන්ධ කරන්නේ බැටරිය මොනටිව්ද පොසිටිව් දැනක්ද ඔව් එනම් මෙතන p කියන්නේ b පොසිටිව්නේ එනම් අපේක්ෂා මෙයාට පොසිටිව් නම් මෙයාට සම්බන්ධ කරන්නේ මොනටිව්ද බැටරිය නෙගටිව් තේරවද මේ මෙතන නෙගටිව් තේරවද ඍණ එතකොට දැන් බලන්න නෙගටිව්ට පොසිටිව් පොසිටිව්ට නෙගටිව් එහෙනම් දැන් මේ ආකාරයේ මොන නැඹුරු වෙලාද පසු නැඹුරු පසු නැඹුරු නම් මේකට බලන්න මේකට බලන්න මේකට බලන්න ඊළඟ මෙතන බලන්න දැන් මෙතන c කියන්නේ මොනටිව්ද පොසිටිව් එහෙනම් දැන් මෙයා සම්බන්ධ කරන්නේ පසු නැඹුරු වෙන්න නම් පොසිටිව් සම්බන්ධයේ බැටරිය මොනටිව්ද නෙගටිව්ට නෙගටිව්ට මේ මැද ඉන්න එකේ නෙගටිව් එහෙනම් අනිවාර්යෙන්ම මේ නෙගටිව් සම්බන්ධ වෙන බැටරිය මොනටිව්ටද පොසිටිව් එහෙනම් මෙතන පසුබිම මම මේ දෙකම ගත්තේ npn pnt තේරුණාද දොස්සන් බා හැබැයි ඊළඟ එකේ සාරාංග මම තව එකක් දෙනවා ඊළඟ තවරු මෙහෙම බලන්න මෙහෙම බලන්න මෙහෙම බලන්න සාරාංග මෙතන විභවාන්තරයට වඩා මෙතන විභවාන්තරේ මොනවා විය යුතුද වැඩි විය යුතුයි ඒ නිසා මෙතෙන්ට බැටරි එකක් දැම්මත් සාරාංග මෙතෙන්ට දාන්න ඕන බැටරි කීයක්ද දෙකක් දෙකක් මෙතෙන්ට එක බැටරියක් ගන්නත් මෙතෙන්ට දාන්න ඕන බැටරි දෙකක් තේරෙන ඊළඟ තරමුනේ මම දෙනවා එහෙනම් ඔයාලා දැනගන්න ඕන ඊළඟ එක තමයි ජනි ඊළඟ තරමුනේ දෙනවා පෙර මේ BE සංදියට දෙන පෙරණගුරු විභවයට වඩා පසුනගුරු විභවය මොනශාල විය යුතුද ජනි විශාල වෙන්න ඔය ඔය පදනම් මත තමයි ට්‍රාන්සිස්ටර් නැඹුරු කරගන්නේ හරිද එහෙනම් එකක් ලියන්න එකක් තියන්න එකක් ලියන්න එකක් ලියන්න එකක් ලියන්න මේ මේ රූප දෙක බලන්න මෙතන නෙගටිව් නිසා පොසිටිව් මෙතන පොසිටිව් නිසා මෙතන නෙගටිව් නිසා පසු නැඹුරු මෙතන පසු නැඹුරු මෙතන පෙර නැඹුරු මෙතන පෙර නැඹුරු ඊළඟ තරුව ඊළඟ තරුව not කියලා දාලා ඊළඟ තරුව ලියන්න ඊළඟ තරුව සෑම විටම CB අතර පසු නැඹුරු විභවය CB අතර පසු නැඹුරු විභවය CB අතර පසු නැඹුරු විභවය වැඩි ලෙස ලබා දිය යුතුයි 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 හයිලයිට් කරන්න එක පෙරණඹුරු විභවයට වඩා සාරංග පසු නැඹුරු විභවය ඒ කියන්නේ සාරංග මෙතෙන්ට 1.5 දුන්නොත් මෙතෙන්ටත් 1.5 ඊට වඩා වැඩි යකියද
संबंध कर दिन ट्रांसिस्टर वाले धारा पहात परिधि गलायाम सिद्वे यादें कोटोगर गांडा आई ई दाराव समान वेनवा आई बी दाना आई सी के इधर कोट यादें कोटोगर गांडा इताम अत्ता देगा तेरा गणम का दंडो मोवा इताम देगा हम अमेला हमें मा आई ई आई बी दाना आई सी के समान मितना दिन यानी तुमने आई बी आई सी ए का तुम्हें ला देना में का तुम्हें ला आई है एक ने मित्र ने नहीं जाने अतुगा अंदाज़ देगा इका तू ना मित्र ने भी नहीं गांव में देखा ना कैदी लाया ना तेरा ना जाने मित्र ने भी नहीं एक गांव का देखा ना कैदी लाया ना मित्र ने भी नहीं अतुगा अंदाज़ देगा कैदी लाया इका तू ना मैं कहाँ चौकनी है मैं नहीं तो सारा अंगर සන්දිය එකදී ධාරාවන්ගේ විජ්‍යායික්‍ය ශුන්‍යයි. එහෙනම් මෙතනදී වෙන්නේ මියාන් එනවා දෙන්නම එකතු කරලා මේ පාරේ යනවා. මෙතනදී වෙන්නේ මේ පාරෙන් එන එක්කෙනා පාරවල් දෙකට ගැලවෙනවා. තේරුණාද මම කිව්වද? තමයි. හරි නේද? මනුෂ්‍යයා තේරුණාද? ඔව් සර්. ඔව්. හැබැයි මතක තියාගන්න පුතේ මේ ධාරාවන්ගේ මේ දෙන්නා 100ට 50 නෙමෙයි. හැම වෙලාවෙම මෙතන IC කියන ධාරාව ඉතා විශාලයි. ඒ කියන්නේ ට්‍රාන්සිස්ටර් එකක් ගත්තාම සාරංග 99ක්. මේ IE ගෙන් 99ක් ගලන් මේ සාරංග IC. මේන්නේ IC කියන එකේනා IE කියන ධාරාවෙන් 99ක්ම මෙයා. ඒකන් සාරංග IB කියන්නේ IE ගෙන් 100ට කීයද පුතේ? එකයි. සංග්‍රාහක ධාරාව වරහන්තුල IC සංග්‍රාහක ධාරාව වරහන්තුල IC සංග්‍රාහක ධාරාව වරහන්තුල IC සංග්‍රාහක ධාරාව වරහන්තුල IC හරි මුළු ධාරාවෙන් 99ක් වේ මුළු ධාරාවෙන් 99ක් ආසන්න වේ
මුළු ධාරාවෙන් 99% ආසන්න වේ. අනුනමයකට ආසන්න වේ. එනම් එනම් පාදමය ධාරාව පාදමය ධාරාව පාදමය ධාරාව පාදමය ධාරාව සියයට එකක් පමණ වේ. පාදමය ධාරාව සියයට එකක් පමණ වේ. එබැවින් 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 අයිසීහා සසඳන කල අයිසීහා සසඳන කල අයිසීහා සසඳන කල අයිබි නොගිනිය හැකි තරම් කුඩා වේ. නොගිනිය හැකි තරම් කුඩා වේ. කුඩා වේ. ඒ කියන්නේ සාමාන්‍ය බිඳුවට බලසන්නයිද? ආසන්න. ආසන්න. තේරුණාද? බිඳුවට ආසන්නයි ඈ. නොගිනිය හැකි තරම් කුඩා වේ. රයිට්. එතකොට ඇතැම් අවස්ථාවල ඔයාලට ඔක 0 කියලා ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය I සමානයි I D ධන I C නේ ධනයි නිසා දැන් මේ මේක ඉතා උඩයි මේ බිඳුවට මාසන්නයිද සාරන්ද මේක ආසන්නයි නේද පුතේ ඔව් ඒ නිසා අපිට I E කියන එකේන ආසන්න වශයෙන් සමානයි කරන්න පුළුවන් දෙයක් මොනවද ඊටද I C ට මේක මෙහෙම ගන්න මේක ගන්න මෙහෙම ගන්න I E සමානයි I D ධන I C මියා තමයි 99 මියා 101 එතකොට ඇත්තටම මියා මිලියම්පියර් රේන්ජ් එක නම් සාරාන මේක මොන ප්‍රෝද මයික්‍රෝ දිරවන ඒ නිසා අර ධාරාවට සාපේක්ෂව මියා නුගිනියට තරම් කුඩා ධාරාවක් බවට පත් වෙනවා හරි මේක ගන්න අයි ඊහාස සඳහනකල අයිවි ඉතා කුඩා ධාරාවක් ඕක ඕනනම් ඔයාලට පොඩ්ඩක් ඇදලා පෙන්නන්නත් පුළුවන් ඕනනම් ඔයාලට පොඩ්ඩක් දැන් අර වාහක කූර ගමන් කිරීමම මෙහෙම ඇදලා පෙන්නන්න පුළුවන් මම මේ විදියට LPN සංදියා ගත්තොත් NPN එකක් ගත්තොත් දැනෙත් මෙන්න මේ ආකාරයට මේ NPN ට්‍රාන්සිස්ටර් මේ දැනෙත් මේ තියෙන්නේ ඔව්සර් ඔව් එතකොට මේ මෙතන තියෙන්නේ එතකොට දැනෙත් මනරෝණද මෙතන තියෙන්නේ NN නෙගටිව් නම් මනරෝණද පුතේ ඉලෙක්ට්‍රෝන ඉලෙක්ට්‍රෝන මාත්‍රණිය අඩීද වැඩිද විමෝචක පැත්තේ වැඩි ඇයි සංග්‍රාහක පැත්තේ තියෙන ජන ඉලෙක්ට්‍රෝන තමයි අපි එකම අවුල මාත්‍රණිය අර්ථ වඩා අඩුයි අඩුයි මෙද තියෙන ජන පොසිටිව් කියන්නේ කුහර ඒ කියන්නේ මොනවාකටද මේ මොකද්ද පාද පාදමයි රයිට් දැන් මෙයාගේ බහුතර වාහක ලෙස සාරංග ගලා යන්නේ මොනවාද කුහරද ඉලෙක්ට්‍රෝනද විමෝචනය කරන්නේ ඉලෙක්ට්‍රෝන ඉලෙක්ට්‍රෝන එනම් මෙයා විමෝචනය කරන්නේ කියලා මේ මෙයාගේ මේ පැත්තට ඉලෙක්ට්‍රෝන පිට කරනවා පිට කරනවාද ගණිත කියන්නේ මොචනය කරනවා කියලා අද විමෝචනය විමෝචනය කරනවා මම මෙතන ලොකු ඊතලයක් ඇඳලා ගණිත පේනවා මෙතන ඊතලේ එන ලොකුවට ඇඳලා කියලා රෝස ඔය විමෝචනය කරන අතරතුර සාරංග මේ ඉලෙක්ට්‍රෝන වලින් 99%ක් මෙහා පැත්තේ කොටුවට පයනවා. නමුත් සාරංග 101ක් විතර මේ කුහරත් එක සෙට් වෙලා මනනාශ වෙනවද? විනාශ වෙනවා. ඒ කියන්නේ විනාර් මේ කෙල්ලේ මේ කොල්ලෙක් එක සෙට් වෙලා බන්ධනේ ආර ඉලෙක්ට්‍රෝනය මුක්ත වීම මේ මියාත් එක සම්බන්ධ වෙනවා. ඉලෙක්ට්‍රෝන සම්බන්ධ වෙනවා. එතකොට ඒ නිසා සාරංග මේකෙන් 99%ක්ම මේ පැත්තට යනවා. නමුත් මෙතන චූටි දාක් වෙනවා මෙන්න මේ පැත්තට චූටි දාක් වෙනවා සාරංග පේනවද මම මේ පැත්තට ඇඳේ ඉතරේ ලොකුයිද කුඩයිද තේරුණේ නැහැ මෙතන ඉලෙක්ට්‍රෝන මේ පැත්තට යද්දී සාරංග මේ පැත්තට ධාරාවක් ගලනවා ඒ ගලන ධාරාවක් තමයි කියන්නේ දැනෙත් අපි මොන සීද පුතේ
इलेक्ट्रॉन මේ යමයි කියලා පෙන්වන්න නීතරේ ඉලෙක්ට්‍රෝන ආයි මේ ටිකක් හඳ ගන්න හොඳ ළමයි වගේ මේ නිල් පාටින් ඉලෙක්ට්‍රෝන ඉලෙක්ට්‍රෝන ගලන දිශාවට ප්‍රතිවිරුද්ධයි ධාරාව කුහරයන් ගලන දිශාවටම තමයි ධාරාව යන්නේ එහෙනම් සාරංග පේනවාද මෙතන වැඩිපුර ධාරාව යන්නේ මේ පැත්තට මේ චූටි ධාරාව තේරුණාද පුතේ ඔව් සර් इलेक्ट्रोन මේ මේ කොල්ලොත් එක සම්බන්ධ වීමක් වෙනවා තේරෙනවද අරුම එහෙම වෙන්නේ එහා පැත්තට දුවගෙන යනවා ඉවුන් දුවගෙන 199ක් දුවගෙන යන සයතන ධාරාව වැඩි මෙහා පැත්තේ 101යි එතන ධාරාව අඩුයි ඒ දෙන්නම එකතු වෙලා තමයි එවනට උපේක්ෂා හදන්නේ මොනවද වෙන්නේ IB IC දෙන්නම එකතු වෙලා යනවා IE කියන්නේ තේරුණාද තුසන් බණ්ඩු චුට්ට කෝර එකත් ඇඳලා පෙන්වන්න පුළුවා හරි प्रधान क्षमता नॉट किया दाल यंदे नॉट किया दाल यंदे अलूटीन नॉट किया दाल यंदे ट्रांसिस्टर बावितेदी ट्रांसिस्टर बावितेदी ट्रांसिस्टर बावितेदी ट्रांसिस्टर बावितेदी ट्रांसिस्टर बावितेदी පහත සඳහන් සාධක පහත සඳහන් සාධක ට්‍රාන්සිස්ටර් භාවිතයේදී පහත සඳහන් සාධක පිළිබඳව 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 අධ්‍යයනය කරයි අධ්‍යයනය කරයි ට්‍රාන්සිස්ටර් භාවිතයේදී පහත සඳහන් සාධක පිළිබඳව අධ්‍යයනය කරයි යටිලියන අංක 1 අංක 1 ධාරා ලාභය ධාරා ලාභය ඔක සාමාන්‍ය බීටා කියලා අපි හඳුන්වනවා බීටා මේක හඳුන්වනවා හැම වෙලාවම i out බෙදීම I in කියලා. ඒ කියන්නේ ට්‍රාන්සිස්ටර් පරිපථයට ප්‍රධාන ධාරාවේ ප්‍රතිධාන ධාරාවේ අතර අනුපාතය අපි හඳුන්වනවා මේකේ ධාරා ලාභය කියලා. මේකට කියනවා දැනෙත් මොකද්ද? in කියන්නේ ප්‍රධාන ධාරාව. ඒතකොට සාමාන්‍යයෙන් මෙයා out කියන්නේ මොන ධාන ධාරාවද? ඌ අපිට දෙන්නේ. ප්‍රතිධාන ධාරාව. धारा
ඊළඟට අපි ට්‍රාන්සිස්ටර් වල සලකා බලනවා වෝල්ටීය තලාපය වෝල්ටීය තලාපය වෝල්ටීය තලාපය සාමාන්‍ය අපි හඳුන්වනවා වෝල්ටීය තා ගේන් එක කියලා ඒක VG කියලා හඳුන්වනවා VG මේක සමානයි අර විදිහමයි V out වෙදීම V in කියලා අපි හඳුන්වනවා මෙතනත් අර විදිහමයි B in කියන්නේ ජරිත් මොකද්ද ප්‍රධාන මොණටිියතාවයද ප්‍රධාන මොණටිියතාවය මොණටිියතාවය දැන් අපි ඔයාල ගන්නවා ප්‍රකාශන මේකට කියනවා ප්‍රතිදාන මොණටිියතාවය දැන් ප්‍රධානීය ප්‍රතිදානීය මොකද්ද කියලා අපි ලියාගමු පස්සේ ඒ වගේම තුන්වෙනි සාධකය ලෙස පරිදි සලකනවා අපි ක්ෂමතා ලාභය ක්ෂමතා ලාභය වලට ගණන් වල ඔන්නෝ වහන්නේ ක්ෂමතා ලාභයට ඉංග්‍රීසියෙන් කියන්නේ සාරංග පවර් ගේම් එක කියලා ක්ෂමතාවයට කියන්නේ සාරංග පවර් කියලා නේද පුතේ ඒක ඔක PG කියලා හඳුනනවා පවර් ගේම් එක PG සමානයි මෙතනින් එනවා P out වෙදීම P in කියලා ඒ කියන්නේ සාරංග මොකද්ද මේ P out වෙදීම P in කියන්නේ දැන් අන්න P in කියන්නේ ප්‍රධාන ක්ෂමතාවය ප්‍රධාන ක්ෂමතාවය ඒ කියන්නේ අපි පරිපත්‍යයට දෙන එක ක්ෂමතාවය බෙදීම P out කියන්නේ ප්‍රතිදාන ක්ෂමතාවය ඌ අපිට දෙන එක ප්‍රතිදාන ක්ෂමතාවය මේ සාධක තුන මේවා මේ මෙතනින් නෙමෙයි දැන් ඉස්සරහට දැන් මේකට විවිධ ප්‍රකාශන අපි ගන්නවා දැන් මම ගන්නවා අවස්ථා තුන පොදු පාදමේ පොදු විමෝචකා පොදු සංග්‍රහක ඒ හැම එකකටම අදාළව සාරංග ඔයා හොයන්න ඕන බීටා වීජී පීජී ඒ කියන්නේ වදාරා ලාභය වෝල්ටීයතා ලාභය ක්ෂමතා ලාභය ඒ අනුව තමයි අපි විස්තර කරන්නේ කොයි අවස්ථාවද වඩා සුදුසු කියලා ඒ කියන්නේ අපිට ඇත්තටම මොනවාරි දෙයක් තියෙනවා නම් ජනිත ලාභය වැඩි වෙන්න ඕනද අඩු වෙන්න ඕනද ලාභය බිස්නස් එකක් කරන්නේ ජනිත ලාභ වැඩි ලාභයක් ගන්නද අඩු ලාභයක් ගන්නද වැඩි ලාභයක් වැඩි ලාභය එතකොට ට්‍රාන්සිස්ටර් භාවිතා කරද්දී සාරංග හොඳ අවස්ථාවක් නම් ධාරා ලාභයක් වැඩි වෙන්න ඕන සාරංග වෝල්ටීයතා ලාභයක් වැඩි වෙන්න ඕන ක්ෂමතා ලාභයක් වැඩි වෙන්න ඕන වැඩි වෙන්න ඕන ඒ කියන්නේ අඩු ධාරාවක් දිනා වැඩි ධාරාවක් ගන්නවා අඩු වෝල්ටීයතාවක් දිනා වැඩි වෝල්ටීයතාවක් ගන්නවා අඩු ක්ෂමතාවයක් දිනා වැඩි ක්ෂමතාවයක් ගන්න පුළුවන් නම් ඒ වැඩි හොඳයි ඒතකොට උපකරණ වල අපි කරන්නේ මොනවද ඒක සාමාන්‍ය අපි ඔය තුන් දෙනා තමයි වැඩිපුර සාකච්ඡා කරන්නේ නේද අපි බලමු ඔය තුන් දෙනා කොහොමද අපි ගන්නෙ ඒවා මොකටද අපිට වැදගත් වෙන්නේ ඒවා විස්තර කරන්න අවස්ථාව තදාවා වැදගත් වෙනවා හරි එහෙනම් අනුමාත්‍රකාවක් ලියන්නේ ට්‍රාන්සිස්ටරයක පරිපත ට්‍රාන්සිස්ටරයක පරිපතයක විනාශය ට්‍රාන්සිස්ටරයක ට්‍රාන්සිස්ටරය පරිපතයකට සම්බන්ධ වන ආකාරය පරිපතයකට සම්බන්ධ කරන විඤ්ඤාසය ට්‍රාන්සිස්ටරය පරිපතයකට සම්බන්ධ කරන විඤ්ඤාසය හරි ට්‍රාන්සිස්ටරය පරිපතයකට සම්බන්ධ කරන විඤ්ඤාසය ට්‍රාන්සිස්ටරය පරිපතයකට සම්බන්ධ කරන විඤ්ඤාසය කියලා දීලා යටින් යන්න ප්‍රධාන වශයෙන් ට්‍රාන්සිස්ටර පරිපතයකට සම්බන්ධ කිරීමේදී ට්‍රාන්සිස්ටර පරිපතයකට සම්බන්ධ කිරීමේදී ට්‍රාන්සිස්ටර පරිපතයකට සම්බන්ධ කිරීමේදී ආකාර තුනක් යටතේ සම්බන්ධ කළ හැක ආකාර තුනක් යටතේ සම්බන්ධ කළ හැක ආකාර තුනක් යටතේ සම්බන්ධ කළ හැක යටින් යන අංක එක පොදු පාදමය ආකාරය අංක දෙක පොදු විමෝචක ආකාරය
අංක 3 පොදු සංග්‍රාහක ආකාරය දැන් ඔය තුන යටතේ තමයි විස්තර කරන්නේ දැන් ඔය හැම එකටම අදාළව සාරංග ගන්න ඕන ධාරාලාභය වෝල්ටිය තාලාභය හා මන තාලාභය දෙකේ නතාලාභය ඒක ඉවර නෑ ඉගෙන ගන්න ලියාගත්තා විතරයි දැන් ඕවා හොයනවා එනා ට්‍රාන්සිස්ටරයක් අපේ පරිපථයට සම්බන්ධ කිරීමේදී ක්‍රම තුනකට සම්බන්ධ කරන්න පුළුවන් එකක් පොදු පාදමය පොදු සංග්‍රාහක පොදු විමෝචක පොදු පාදමය පොදු සංග්‍රාහක පොදු විමෝචක කියලා පළවෙනි එක ගමු අනුමාත්‍රකාව මොකද කියන්නේ පළවෙනි එක පොදු පාදමය අවස්ථාව පොදු පාදමය කියන්නේ මාත්‍රකාවක් ලියන්න පළවෙනි එක ලියන්න අනුමාත්‍රකාවක් කැටියට පොදු පාදමය කියලා अंक एक पुदु पादमय पादमय अवस्थाव पुदु पादमय अवस्थाव पुदु पादमय अवस्थाव पुदु पादमय अवस्थाव केला लिया था पुदु पादमय अवस्थाव केला लिया ला याटिंग जाने लिया ना පහත සටහනේ පරිදි පහත සටහනේ පරිදි පහත සටහනේ පරිදි නැත්නම් රූපේ පරිදි පහත සටහනේ පරිදි නැත්නම් රූපේ පරිදි හරි ප්‍රධාන පරිපතය हा प्रतिदान प्रदान परिपतेत प्रतिदान परिपतेत पोदुलेस पादमय अग्रय संबंध किरीम පොදුලෙස පාදමය අග්‍රය සම්බන්ධ කිරීම ප්‍රධාන පරිපතයට ප්‍රතිදාන පරිපතයට පොදුලෙස පාදමය අග්‍රය සම්බන්ධ කිරීම හයිලයිට් කරගන්න ප්‍රධාන පරිපතයට ප්‍රතිදාන පරිපතයට පොදුලෙස පාදමය අග්‍රය සම්බන්ධ කර තිබීම හරි පොදු පාදමය ලෙස හැඳින්වේ පොදු පාදමය සම්බන්ධයේ ලෙස හැඳින්වේ පොදුපාදමය සම්බන්ධයේ ලෙස හැඳින්වේ. දැන් අපි ඉස්සරලා හැඳේ ඕක තමයි ඈ. අර ඉස්සරලා මම උදාහරණයක් හැඳේ ඕක තමයි. මෙයා පාදමයෙන් B, මෙයා කලෙක්ටරෙන් C, මෙයා එමිටරෙන් E. දැන් මේ බලන්න මේ විදිහට මෙතෙන්ට යනිත් මෙයා මොන ලැබුරුද වෙන්න ඕන EB මොන ලැබුරුද යන්නේ? ඉරණෙන් එනම් මෙතෙන්ට දානවා අපි මේ විදියට බැටරියක් පෙරනැබුරුනම් මෙතන තියෙන්නේ මම මේ විදියට දාත්තොත් එළියට එතකොට අනිවාර්යයෙන් මේ තියෙන දැනි කොන PN ට්‍රාන්සිස්ටරයද පුතේ NPN NPN එනම් නෙගටිව් උට ජනි දාන්නේ මොනටි මොකද්ද නෙගටිව් උට දාන්නේ මොනටිවද පුතේ නෙගටිව් මයි නෙගටිව් නෙගටිව් මයි පොසිටිව් උට දාන්නේ ජනි මොනටිවද positive positive මේ දෙවන ඊළඟ මෙහා පැත්තට දාන්නේ තරිඳු මෙහා පෙර නැඹුරු නම් තරිඳු මෙහා වල නැඹුරුද පසු එතන මෙහා සම්බන්ධ කරන්නේ positive ට negative දානවා negative ට positive දානවා හැබැයි සාරංග විභවාන්තරයේ අනුලෙසද වැඩි පිළසද වැඩි දැන් මේ පැත්තට කියනවා ප්‍රධාන පරිපතය මෙයාට කියනවා ජනිත් මොන දාන පරිපතයද සත්‍ය දාන පරිපතය නරයි තංගලන් දෙන්නකෝ තවදුරටත් අපි විස්තර කරමු තංගලන් දී මේ බාන් මෙයාට කියන්නේ ප්‍රධාන පරිපතය මෙයාට කියන්නේ ප්‍රතිදාන පරිපතය දෙන්නටම පොදුවේ ඉන්නවා B එනවද ඒ නිසා තමයි මේකට කියන්නේ ඔය කියන පොදු පාදමය කියලා. එතකොට දැන් අපි උදාහරණයක් විදිහට ගත්තොත් මෙහෙම නමුකෝ ජනිත් මේ මෙතෙන්ට දානවා නම් පරිපත්‍යය ප්‍රතිරෝධයක්. මේ තමයි ජනිත් මේ වගේ පොඩි ප්‍රතිරෝධයක් දානවා. මෙතත බලන්න
සාරංග මේ තමයි ඔය කියන මයික්‍රෝෆෝනේ තේරුණාද කිව්වද සාරංග ඔව් සර් ඔව් මේ තියෙන්නේ මම ප්‍රතිරෝධයක් ඔයාලා දන්නවනේ ප්‍රතිරෝධය අදින්නේ මෙන්න මේ ආකාරයට මෙහෙම මෙහෙම ප්‍රතිරෝධයක් අදිනවා නිරතමයි මම මේ උදාහරණයක් වගේ නිකන් ගන්නේ මේ තියෙන මයික් එක මේ තියෙන්නේ R in කියන එක R in එක ඒ කියන්නේ සාමාන්‍ය අපි ගත්තොත් මයික් එක මයික් එක මයික්‍රෝෆෝනේ ඕනියක් නම් ජනි අපි බබල් එක සම්බන්ධ කරන්නේ මෙන්න මෙතෙන්ට මේ මෙතෙන්ට තමයි ජනි එතකොට ඔයා එළියට ගන්නේ මයික් එකෙන් ටෙස්ටිං 1 කියද්දි මෙයා පැත්තෙන් තමයි ජනි බබල් එකෙන් එළියට යන්නේ ශබ්දේ තේරෙනවද එහෙනම් මේ තියෙන්නේ සාමාන්‍ය මොකක්ද මොන පී කරේද ආරම්භයෝ ස්පීකර් නැත්තම් ශබ්ද විකාශන යන්ත්‍රය මේ තියෙන්නේ ශබ්ද විකාශන යන්ත්‍රය ඒකෙන් වර්ධනය වෙන්න පුළුවන් එහෙනම් දැන් මේකට මන් දෙනවා අපි ඉන්පුට් එක ලබා දෙනවා නම් ඒකට කියනවා ආර් ඉන් එක ඒකට කියන්නේ ප්‍රධාන මොනපතේ කියලාද ජනිත් පරිපතය අපි එළියට ගන්නවා නම් ජනිත් ඒකට කියන්නේ ප්‍රතිදාන මොනපතේ පුතේ ප්‍රතිදාන පරිපතය එතන බපයලේකේ තියෙන ප්‍රතිරෝධයට අපි කියනවා ආර් අවුට් එක මයික්‍රෝෆෝනියේ තියෙන ප්‍රතිරෝධයට කියන්නේ ජනිත් මොකද්ද අපි ආර් ඉන් එක. ගෙදර තියෙන පෑන් එක කියන්නේ සාරංග මොන රෝධයක්ද? ප්‍රතිරෝධයක්. බල්බේ කියන්නේ ප්‍රතිරෝධයක්. AC මැෂින් එක කියන්නේ ප්‍රතිරෝධයක්. ෆ්‍රිජ් එක කියන්නේ ප්‍රතිරෝධයක්. ටීවී එක කියන්නේ ප්‍රතිරෝධයක්. කම්පියුටර් එක කියන්නේ ප්‍රතිරෝධය අපි ওই විදුලි උපකරණ කියලා සම්බන්ධ කරන සියල්ල ජනිත මොන රෝධද ප්‍රතිරෝධ මං ගත්තා මයික් එකයි බබල් එකයි මේ සාමාන්‍ය වර්ධක පරිපත අවස්ථාව. එතකොට පේනවාද මේක තේරුණා දොස්සන් මං ඔක අඳින්න. ඩග්ගලමින්. හරි මේ දෙකත් මෙහෙම දාන්න. එතකොට මෙතන ධාරාවක් ලබමු කරගන්න. එතකොට මේ බලන්න පුතේ ධාරාව මෙතනින් එන ධාරාව මේ බලන්න. මෙතනින් එන ධාරාව IE. එතකොට මයික් එක ඇතුලෙන් එන ධාරාව ජනිත මොනවිද? ජනිත මයික් එක ඇතුලෙන් එන ධාරාව මොනවිද පුතේ? IE. IE. ඊළඟ පාදවේ ධාරාව මේ විදියට IB. ඊළඟ මෙතනින් යන්නේ ජනිත මොන ග්‍රාහක ධාරාවද පුතේ? සංග්‍රහක ධාරාව. එතකොට බබල් එකෙන් යන්නේ ජනිත මොන ග්‍රාහක ධාරාවද දරුවෝ? සංග්‍රහක ධාරාව. එනම් මයික් එකට අයි දීලා බබල් එකෙන් IC එලියට ගන්නවා තේරුණාද හරිද දරුවනේ ටග්ගල ගන්න ඔය ධාරාවත් ලබමු කරන්න ඉක්මනින් සාරංග තේරුණාද කිව්ව එක පුතේ ඔව් සර් මම චුට්ටක් බබල් එකයි මයික් එකයි ගත්තේ සාමාන්‍ය අපි පාවිච්චි කරන අවස්ථාව එහෙනම් මේ අවස්ථාවට අදාළව ඔයාලා දැන් මොකද්ද පොදු පාදණී කියලා තේරුණා ප්‍රධාන පරිපථයටයි ප්‍රතිදාන පරිපථයටයි පොදුවේ පාදණී ඉන්නවනම් ඒකට කියනවා ජනිත් පොදු මොනවේද පාදණී පොදු පාදණී නැත්නම් ඔයාලා බලන්න ජනිත් ධාරාලාභය ඩග්ගලන්න බලන්න ධාරාලාභය ලාභය බීටා සමානයි මොකද්ද සාරංග මන් දුන්නේ I අවුට් බැරිම මොනින්ද සාරංග I ඉන් එහෙනම් මෙතන අයි අවුට් කියන්නේ මොකද්ද එළියට ගන්න එක කීයද බබලකින් එළියට ගන්නේ සාරංග මොනසීද IC IC එහෙනම් අයි අවුට් වෙනකොට අපි කියන්නේ උපේක්ෂා මොනසීද පුතේ IC IC ඒ වගේම උපේක්ෂා IE කියන්නේ අපි මයික්‍රෝෆෝනියට දෙන ප්‍රදානය මයික්‍රෝෆෝනිය කියන්නේ මොකද්ද උපේක්ෂා ට්‍රාන්සිස්ටර් IE IE ඒ එන සාරංග ඔයා දන්නවා ඔයාට මම දැන් කිව්වා අයි ආසන්න වශයෙන් IC ට මොනමානයිද සාරංග සමානයි ඒ නිසා සාරංග මෙතන ධාරාලාභයේ ආසන්න වශයෙන් කීයද සාරංග එකයි වැඩක් නැහැ මේ අවස්ථාව ඒ නිසා සාරංග මේ අවස්ථාව අපි ඇත්තට පාවිච්චි කරනවද නැහැ එනවාද IE ආසන්න වශයෙන් IEC ට සමාන නිසා අපි දන්නවා 99ක්ම නි මුල් ධාරාවෙන් 90ක්ම IC තේරුණාද දොස්සන් බලන්න ඔක අරන් පෙන්නන්න පුළුවන් වෙන්න ඕන තේරුණාද දොස්සන් ඒ වගේම ඔතන ගන්න දැනුත් මාතිය තාලාවේද වෝල්ටිය තාලාවේ අන්න
වෝල්ටීය තාලාභය VG වෝල්ටීය තාගයෙන් එක සමානයි V out බැරීම මොනින්ද V V out බැරීම V තකගන්න V out බැරීම V then ජනිත් මයික්‍රෝෆෝනයට ඔයාලා දාන්න බෑද V සමානයි අයියා එතකොට ජනිත් මේ මෙතනින් ඔයාලා ඔයන්න බෑද මයික්‍රෝෆෝනයට ලැබෙන විභවාන්තරය මේ මෙතනින් සාරංග ඔයාට මේ මයික්‍රෝෆෝනයට ලැබෙන විභවාන්තරය ඔයන්න බෑද V කියන එක නා පුළුවන් සර් ආ මේ නම් මෙයාට දානවා මං V ඊළඟ සාරංග මෙන්න මෙතන මෙයාගෙත් අපිට එන V out එක ඔයා ගන්න බෑද මෙයාට V සමානයි අයියා අරදාලා V out එක ඔයා ගන්න බෑද ජනිත් පුළුවන් පුළුවන් එහෙනම් මෙයාට දානවා මම V සමානයි IR දෙනවා එතකොට V සමානයි IR දෙනවාම මෙතන ඉන්නේ මොකද්ද පුතේ I කියන්නේ IC R කියන්නේ සාරංග R out නේද පුතේ ඔව් සර් ඔව් ඒ වගේම යටට ඉන්නේ මොකද්ද සාරංග මෙතන මෙයාට මම මේ මයික්‍රෝෆෝනයට දෙනවා V සමානයි IR උපේක්ෂා මයික්‍රෝෆෝනයට V සමානයි IR දෙද්දී මොකද්ද එන්නේ පුතේ I කියන්නේ IC මයික්‍රෝෆෝනයේ ප්‍රතිරෝධය වනින්ද පුතේ උපේක්ෂා ආර ඉන් එහෙනම් දැන් මෙතනින් පේනවා වලට මේ තියෙන්නේ නැවත සාරංග මොනටද ආරංග මේ තියෙන්නේ මොකද්ද බීටා බීටා එහෙනම් බීටා වතාව මෙතනින් අපට එනවා බපල් එකේ ප්‍රතිරෝධය බෙදීම මයික්‍රෝෆෝනයේ ප්‍රතිරෝධය කියන එකේන මෙන්න වෝල්ටීය තාලියෙන් එකට සමානයි. ජනිත් තේරුණාද කිව්වද ඒ? ඔව් සර්. බලන්න. tagal. එතකොට බීටා එකයි නම් ඔතන ඇත්තටම ගත්තාම මෙතන බීටා එකයි. එතකොට ඔකේ මෙයා එක නිසා මෙයාගේ මහලු වර්ධනයක් නැහැ. වරහන්තුලියාගන්නේ R out කියන එකලා ජනිත් බබල් එකේ ප්‍රතිරෝධය සාමාන්‍ය R ඊට වඩා මනුෂ්‍යාලයක පුතේ විශාල විශාලයි ඒ නිසා සැලකිය යුතු වෝල්ටීයතා වර්ධනයක් ඇත. එතන ලියාගන්න සැලකිය යුතු වෝල්ටීයතා වර්ධනයක් ඇත. තේරුණාද සාරංග කිව්වද ඒ? ඔව් සර් තේරුණා. සැලකිය යුතු වෝල්ටීයතා ලාභයක් ඇත. වෝල්ටීයතා ලාභයක් ඇත ලාභය ඇත අනිවාර්යෙන් තරිදු තේරෙනවා නේද ඔයාලට මයික්‍රෝෆෝනයේ ප්‍රතිරෝධයට වඩා බබල්ගේ ප්‍රතිරෝධය මොනශාලයිද විශාලයි ඒ නිසා බීටා එක වුණාට මෙතන බීටා එක වුණාට මේ දෙන්නා කරන ප්‍රති එක වැඩි කිරීම යම් ගුණයක් එන්න 10 ගුණයක් 3 ගුණයක් වගේ වෙනවා උපේක්ෂා තේරුණාද කිව්වද ඒ ඔව් සර්. right. ඕන නම් මේවා මෙහෙම කොටු කරාට කමක් නැහැ. ඊළඟ දැනිත් අපිට ගන්න තියෙනවා තුන්වෙනි එක. මොකද්ද? ධාරාලාභය හරි. වෝල්ටීයතාලාභය හරි ඊළඟ තියෙනවා ශමතාලාභය. මොකක්ද මේ? මේ මේ අවස්ථාවේ. ශමතාලාභය. ලාභය. ශමතාලාභය කියන්නේ අපි කියන්නේ PG power gain එක සමානයි P out බැරීම P in. දැන් ශමතාවය කියන්නේ සාරංග P සමානයි මොනයිද පුතේ? VI. VI. දැන් එහෙනම් ඔකට දාන්න P සමානයි VI. දැන් මෙතන මයික්‍රෝෆෝනියට සාරංග දාන්න P සමානයි VI. අතන බබල් එකට දාන්න P සමානයි VI. අපි දෙමේ කෙනාට කියන්නේ ප්‍රදානය. එයා අපට දෙමේ කෙනාට කියන්නේ මහේශිකා මොන දාණය කියලාද? ප්‍රතිදාන. ප්‍රතිදාන. එහෙනම් දැන් මහේශිකා මෙතෙන්ට මම P සමානයි VI දානවා. ඔබ දන්නා ශමතාවය කියන්නේ P සමානයි VI. එහෙනම් මෙතනද දැම්මම ඉන්නේ මොකද්ද සාරංග? V කියන්නේ මොකද්ද පුතේ? V out බෙදීම. I කියන්නේ සාරංග out කරන ප්‍රතිරෝධය මොනසීද? IC. ඒ වගේම V
මෙතන මයික්‍රෝෆෝනේ වීන් වතාවක් මෙතනින් යාගේ ධාරාව මොකද්ද පුතේ අයිටි එහෙනම් නැවත සාරම් ඔයාට එනවා පේනවද ඔතන අයි ඊ අයි සී දෙලීම අයි හොද මේ එන්නේ බීටා මේ තව චුට්ටක් අපිට එනවා දාන්න පුළුවන් මේ මේ එන්නේ නැවත බීටා එතකොට මේ බලන්නකො මේ මෙතනින් එනවා අයි සී දෙලීම අයි ඊ වතාවක් මෙතනින් එනවා v out බෙදීම v in කියලා. දැන් v out බෙදීම v in දැනිට අපි ඇහුවා නේද? දන්නවද? ඔව් සර්. ඔව්. එහෙනම් මෙතනින් අපට එනවා මොකද්ද පුතේ? මේ ඉන්නේ දැනිට බීටා. මෙතනත් දැනිට අපිට ඉස්සල්ලා මේ ආවේක. මේ තියෙන්නේ දැනිට මොකද්ද? බීටා වතාවක් r out බෙදීම මොනින්ද පුතේ? හරි. හරි මේවා ගන්න එනවා එහෙනම් මෙතනින් එන ප්‍රකාශනය මොකද්ද සාමාන්‍ය පව ගේන එකේ ප්‍රකාශනය මොකද්ද pg සමානයි බීටා වල වර්ගයද වර්ගය වර්ගය වතාව මයික්‍රෝෆෝනේ ප්‍රතිරෝධය බෙදීම සෝරි බබල් එකේ ප්‍රතිරෝධය බෙදීම මයික්‍රෝෆෝනේ ප්‍රතිරෝධය තරිදු තේරුණාද කිව්වද ඒ තරිදු හොස් අමා මේ ඔක්කොම इलेक्ट्रॉनिक द इलेक्ट्रिकल धारा विद्युत है ये p समान है v है v समान है i है क्या नहीं p समान है v है v समान है i है ये कहने वाला मैं कोई दीदे धारा धारा विद्युत है धारा विद्युत है बम में बेंगे दान में p समान है v है धारा v समान है i है එතකොට මේ තියෙන්නේ ධාරාලාභයේ වර්ගය බෙදීම අපි මෙතන පාවිච්චි කරන භාරය නැත්නම් ලෝඩ් එක මෙතන පාවිච්චි කරන භාරය දැන් මේ දෙන්න දුන්නාම ගණිත අපිට ගණන් හදන්න බෑද දැන් මම ඊළඟ සතිය ගණන් හදන්න ගන්න ඊළඟ සතියේ ට්‍රාන්සිස්ටරේ ගණන් හදනවා සාරංග ඔයාට දැන් ටියුට් එකේ තියෙනවා නේද සාරංග එන්න ගොඩක් ගණන් මේ බලන්න ට්‍රාන්සිස්ටර් වල ඔව්ද මේ මේ පිටු කීයද මේ පිටු 6ක් 7ක් තියෙනවා නේද ට්‍රාන්සිස්ටර් වල ගණන් සාරංග ඔව් සර් උමේ 1යි 2යි 3යි 4යි 5යි 6යි 6ක් තියෙනවා පිටු 7යි පිටු 7ක ගණන් තියෙනවා ඔය ගණන් වල තියෙන්නේ ඕවා තමයි කියන්නේ මේ කියන කරුණ ඕන හැබැයි මෙතන අපේක්ෂා අපි එදිරේ තනි කර ධාරා විද්‍යුතය තියරි නේද v = vi v = ai උද ළමයිනේ ඔව් මේ යදන්නේ එක හිංසා මෙතන මෙතනත් සාරංග බීටා කියන්නේ අපිට කීයදාවේ පොදු පාදමේ අවස්ථාවේ බීටා එකයි එතකොට එකේ වර්ගය සාරංග කීයද එකම එකයි හැබැයි බබල් එකේ ප්‍රතිරෝධය විශාලයි මයික්‍රෝෆෝනියට වඩා නිසා මෙතනිනුත් ඇත්තටම අපිට යම් ගුණයක් හොඳට වෙනවද ක්ෂමතාවය වර්ධනය වෙනවා තේරෙනවද නමුත් ධාරාලාභයක් තියනවද පුතේ නැහැ ධාරාලාභයක් නැහැ දිනේ කියනවා මෙතනින් දින ධාරාවම තමයි යටත් වෙන ඉන්නේ ඒ නිසා මේක වැඩන්නේ තීරොන්ද වෝල්ටිය ධාරාවියක් සාමාන්‍ය ගන්න පුළුවන් ශමතාලාභයක් ගන්න පුළුවන් හරි එහෙනම් ගොඩාක් පොදු පාදමේ අවස්ථාව එච්චර අපි පාවිච්චි කරන්නේ නැහැ හරි ඊළඟට යන්න ලියන්නේ ඊළඟ උතන ලියන්නේ ගණි පොදු පාදමෙන් පස්සේ වන් දුන්නේ පොද පොදු විමෝචක යන්න පොදු විමෝචක පොදු විමෝචක අවස්ථාව අවස්ථාව සාමාන්‍ය වැඩිපුරම ට්‍රාන්සිස්ටර් වල භාවිත වෙන්නේ මේ අවස්ථාව පොදු විමෝචක අවස්ථාව මේවා කොටු කරගන්න ඒවා හැබැයි නිකම්ම කොටු කරන්න බෑ අපිට ඕන පොදු විමෝචක අවස්ථාව කියලා දාලා ලියන්න යටින් පොදු විමෝචක අවස්ථාව කියලා දාලා යටින් ලියන්න මෙන්න පොදු විමෝචක අවස්ථාව කියලා දාලා යටින් යන්න මෙන්න පොදු විමෝචක අවස්ථාව කියලා දාලා යටින් යන්න ප්‍රධාන පරිපථය හා ප්‍රතිදාන පරිපථයට ප්‍රධාන පරිපථය හා ප්‍රධාන පරිපථය හා ප්‍රතිදාන පරිපථය යන දෙකට පොදු ලෙස විමෝචක බාහුව
संबंध कर ऐतिनम संबंध कर ऐतिनम एय पोदु विमोचक अवस्था वाले सहदिन्वे एय पोदु विमोचक अवस्था वाले सहदिन्वे एय पोदु विमोचक अवस्था वाले सहदिन्वे हरि राइट मैं बात हो जाए මේ ජනිත් මම එතකොට මෙතනින් මේ විදියට හඳා මේ අදින්නේ එළියට නම් NPN ද PNP ද පුතේ NPN NPN නම් මම හැම වෙලාවෙම NPN ට අදාළව අදින්නා කොහොම තමයි සාරංග PNP කියන්නේත් එකම දේ අර ධන ඍණ මොනවා වෙනවද මාරු වෙනවා එච්චරයි තේරෙනවද එච්චරයි කියන්නේ බැක්කේ මාරු කරනවා එච්චරයි රයිට් එහෙනම් මේ තියෙන්නේ විමෝචක අග්‍රය E එතකොට මේ තියෙන ජනිත් මොනග්‍රාහකද සංග්‍රාහක එහෙනම් මෙතන තියෙන ජනිත් මොන වේද පාද පාදමෙන් මම දෙකනම් පාදමෙන් දැන් අපි පරිපථය අදින්නේ පරිපථය නිර්මාණය කරන්නේ මෙන්න මේක මේ පැත්තෙන් තමයි ජනිත් අපි දෙන්නේ මොනින්ද පුතේ V ඉන්පුට් එක මේ පැත්තෙන් තමයි ජනිත් අපි ගන්න එළියට මියක් මොකද්ද පුතේ V මොකද්ද අවුට් මේ අවුට් එක එහෙනම් දැන් ඔයාලා තේරුණාද සාරංග මේ තියෙන්නේ ප්‍රධාන පරිපථය නම් සාරංග මේ තියෙන්නේ මොන දානෙද ප්‍රතිදාන. හරිද තේරුණාද? බලන්න. ඔව්. ප්‍රධානයේ ප්‍රතිදාන. දැන් අග්ගලන් ඉන්න. අර විදියමයි ධනි අනිවාර්යෙන් මේ තියෙන්නේ NPN නම් අනිවාර්යෙන් ධනි මැද එක්කෙනා පොසිටිව් උනේ. ඒතකොට මේ තියෙන BE අග්‍රය මොන නපුර වෙන්න ඕනද? හරිද? BE පෙර නැඹුරු එතකොට මැද එක්කෙනා එතකොට ජනි සම්බන්ධ වෙන්නේ පොසිටිව් නම් බැටරිය නෙගටිව්ටද පුතේ පොසිටිව්ට පොසිටිව්ට ඒ වගේම තමයි මෙතන නෙගටිව් නම් ජනි මෙතන සම්බන්ධ වෙනවා නෙගටිව්ට නෙගටිව් මෙයා පෙර නැඹුරු වෙන්න ප්‍රධාන පරිපථය මේ ප්‍රධානය ඒ වගේම මෙහා පැත්තේ අපි දන්නවා ඊළඟ තියෙන්නේ ප්‍රතිදානය ඊළඟ ප්‍රතිදානය කියන්නේ මෙයා මේ අතර තියෙන ප්‍රතිදානය එයා සම්බන්ධ වෙන්න ඕන එතකොට ජනි ඊළඟ අපේ නීතිය මොකද BC සම්බන්ධ වෙන්න ඕන මොන නැඹුරුද පසු නැඹුරු පසු නැඹුරු හැබැයි ජනි විභවාන්තරය අඩු වෙන්න ඕනද වැඩි වෙන්න ඕන වැඩි වෙන්න ඕන අන පසු නැඹුරු වෙන්නත් ඕන විභවාන්තරය වැඩි වෙන්නත් ඕන එහෙනම් මේ බලන්න මෙතන තියෙන ජනි නෙගටිව් උනේ නෙගටිව් නම් මේක කියලා සම්බන්ධ වෙන්න ජනි පොසිටිව්ටද පොසිටිව්ට පොසිටිව්ට දාන ඒ වගේම මේ මෙතන ධනට මෙතන ඍණ ධන ඍණ තේරවාද කිව්වද ජනි නෙගටිව් සම්බන්ධලා තියෙන මොනටිව්ද පොසිටිව් එහෙනම් අනිවාර්යයෙන් මෙතන මොන නැඹුරුද පසු නැඹුරු ඒ වගේම මෙතන බලන්න දැන් කවුරු හිටයි මෙතන පොසිටිව් උනේ එතකොට මෙතන පොසිටිව් හැබැයි මෙතන පොසිටිව් පොසිටිව් වුණාට මේ මේ දෙන්නම එකතු වුණාම ජනි මෙතන යන මොනටිව්ද නෙගටිව් අතරයක් නේ මෙතන ඍණ 1.0 මේ ධන 1.5 නම් ජනි මෙතන තියෙන්නේ කීයද ජනි ඍණ 3නේ තේරුණාද එතකොට ධන 1.5 න් ඍණ 3ක් ගියාම මෙයා දැන් ගන්නේ මොනවද ඍණ තේරුණාද ජනි ඍණ 1.5 ඔව් සර් එතන මෙතන තියෙන්නේ මෙයා පසු නැඹුරු වෙලා මෙයා පෙර නැඹුරු වෙලා ඒ වගේම මේක ප්‍රධාන වෙලා ප්‍රතිදාන දැන් ප්‍රධානයටයි ප්‍රතිදානයටයි තරින් මෙයා ක්‍රිය පොදු විදරද්ද उपेक्षा එතකොට මේ මෙතන තියෙන විභවාන්තරයට ජනිත් කියන්නේ මොනින් කියලාද පුතේ V V in in කියලා. මෙයාලා විභවාන්තරයට ජනිත් අපි කියන්නේ මොන out කියලාද පුතේ V V out. මෙයා ලියා ගන්න මෙයා තමයි V out. මෙයා V O V out. V O V out.
in v out e wage me metanin yana dharawa gattama janith meya v i e ne etoda janith meya metanin enne mada bida pote i i b p e wage janith me patthare enne mada sita i c i c api dannawa i kiyanne me denna ge ekathu wane etoda i hadenne denna ekathu wela i yade meyata yawana me denna ekathu wenna එහෙනම් දැන් මේ මේ r out වලින් යන ධාරාව මොකද්ද පුතේ i c තේරුණාද ජනි ඔව් මෙතනට යන්නේ ic මේ පැත්තට යනවා ඊළඟ i මේ නැගලා ic අරයට යනවා මෙහාට යන්නේ දැනෙන්න බලයිද i i i b මේ මෙයා මෙහෙම යනවා IB ඊළඟ IC යනවා IE යදෙනවා IC array එකට යනවා IB මෙයාට යනවා තේරුණාද කිව්ව දේ තරිදු හවස උපේක්ෂා තේරුණාද නිපුණි තේරුණාද හවස දැන් ඕකෙත් ගන්න බලන්න ජනිත් මොනවද ගන්න ඕන ඔයා ධාරාලාභයේ ධාරාලාභයේ වෝල්ටී ධාරාලාභයේ ටක්කල ගන්න එකම තියෙන්නේ ඉක්මන කරන්න ඉක්මන කරන්න ඉක්මන කරන්න එකම දේ කරන්න තියෙන්නේ ඕකෙත් ගන්න අංක එක ධාරාලාභය උතන ධාරාලාභය 1 2කට වඩා වැඩි වෙනවද ජනි ඔයලා බලන්න දැන් මෙම අවස්ථාවේ මෙම අවස්ථාවට ආදාළව එක ලියන්න අංක එක ධාරාලාභය කියලා කොහොමද සාරාවේ ධාරාලාභය වෙන්නේ ධාරාලාභය සමානයි බීටා කොහොමද වෙන්නේ පුතේ හැම වෙලාවම i out බෙදීම මොනින්ද සාරංග i in නිසා දැන් සාරංග මෙතන out කරන ධාරාව බපල් එකෙන් එළියට ගන්නේ මොන සීද ic ic බපල් එකෙන් එළියට එන්නේ ic දැන් මම එක එක අවස්ථාවට වෙනස් කියලා දැනෙත් තේරුණාද ඔව් සර් ඒ වගේම ජනි මයික්‍රෝෆෝනිය දුවන්නේ මොන බීගෙන්ද ටෙස්ට් 1 කිව්වම IB ගෙන් IB දැන් ඔයා ඉගෙනගෙන තියනවා ජනි මෙයාට සාපේක්ෂව මෙයා ඊට අනුශාරයිද සාරංග පිරවද සාමාන්‍ය වාදයක් ඉගෙන ගත්තා සාමාන්‍ය මෙයා 99ක් නම් සාරංග මම දුන්නේ මෙයා 100ට කීයක් කියලාද පුතේ එක එහෙනම් ඇත්තටම සාරංග මෙතනින් කැපුණාම කී ගුණයක් මෙතන වර්ධනය කරන්න පුළුවන්ද බීටා අනේ සාරංග බීටා 1යිද ජනිත් 99 ගුණයක් වර්ධනය කරන්න පුළුවන්ද ජනිත් 99 ගුණයක් වර්ධනය කරන්න වර්ධනය කරගන්න පුළුවන් තේරුණාද 99 ගුණයක් වර්ධනය කරගන්න පුළුවන් ඉතාලද ගත්ත එසා හැම වෙලාවෙම මෙතන තේරුම් ගන්න බීටා ආසන්න වශයෙන් අනුනමුණයකට සමානයි මේ මේක පොදු කරන්නේ මේ අවස්ථාවට අදාළ වෙන්නේ නෑ උපේක්ෂා තේරුණාද කිව්වද එතේ සර් සාමාන්‍ය මෙතන මේක තමයි අපි වැඩිපුරම පාවිච්චි කරන අවස්ථාව සාරංග බීටා සාමාන්‍ය 99 ගුණයක් තරම් විශාලයි කියන්නේ මේක හොඳ අවස්ථාවක්ද නරක අවස්ථාවක්ද භාවිතයට අවස්ථාවක් හොඳ අවස්ථාවක් කියන්නේ ධාරාව ගොඩක් වැඩි කරගන්න පුළුවන් ඊළඟ අපි ගත්තොත් මෙතන මොකද්ද විභවල මේ වෝල්ටීය තාලාභය නැත්නම් වෝල්ටීය තාලාභය වෝල්ටීය තා ගේන් එක සමානයි v out බෙදීම v in හැම වෙලාවෙම මේක එන්නේ දැන් v out කියද ජනි v out කියද v සමානයි i r දන්න මෙයාට එතකොට මෙතන r දන්නවා නම් i දන්නවා නම් ජනි එතන v සමානයි i r දන්න බෑද ඔයාලට පුළුවන් සර් i c බෙදීම r out මෙතෙන්ද v in තත් දැන් මෙයාට v සමානයි i r i b බෙදීම v in එහෙනම් මෙතනින් එනවා නේද සාරංග නැවත බීටා ඔව් සර් බීටා තාව බපල්ලකේ ප්‍රතිරෝධය බෙදීම මයික්‍රෝෆෝනේ ප්‍රතිරෝධය බීටා ඉතා විශාල නිසා ජනි ඔතන වෝල්ටීය තාගෙන් එකක් ඉතා විශාලයි පුතේ විශාලයි ඒ නිසා මේකේ ධාරාලාභයත් විශාලයි වෝල්ටීය තාලාභයත් සාරංග ඉතා විශාලයිද
क्षमतालाभय क्षमतालाभय
ධාරාලාභයේ වෝටිතාලාභයේ ශනතාලාභයේ යන සියල්ල ඊතා විශාල බැවින් හොඳ ලාභයක් තියෙනවා ලාභයේ වැඩි යන සියල්ල ඊතා විශාල බැවින් යන සියල්ල ඊතා විශාල බැවින් බහුලවම භාවිතාවන අවස්ථාව මෙය වේ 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 පොදු සංග්‍රහක අවස්ථාව නම් මෙතන පොදු සංග්‍රහ කියන්නේ ඉස්සලා වගේමයි ප්‍රදාණයටයි ප්‍රතිදාණයටයි දෙන්නටම පොදුවේ තියෙන කියන්නේ පුනග්‍රහක අවස්ථාවද මේ පොදු සංග්‍රහක අවස්ථාව සංග්‍රහක අවස්ථාව මේ තියෙන ඊළඟට කරලා තියෙන ධාරාව තියෙන න්යාගෙනේ එහෙනම් ධාරාව න්යාගෙනම් ධාරාව තියෙන අග්‍රය තමයි ජනිත එතකොට මොනෂකයද විමෝචකය එතකොට මෙතන ඉන්නේ I E ධාරාව මෙතනින් එන්නේ I E ධාරාවක් මෙහෙම එනවා මෙතනින් I E මෙතනින් එන්නේ I E ඊළඟ මෙතනින් එන්නේ එතකොට I C ධාරාවක් sorry මෙතනින් එන්නේ I C ධාරාවක් මෙහෙම එනවා මෙතනින් එනවා එතකොට I C ධාරාවක් I E ඇවිල්ලා මෙතනින් උඩට දෙනවා I C මෙතනින් උඩට දෙනවා I C එතකොට මේ පැත්තට යනවා I B මොන චොප් නියමයේද යන්නේ මේ I E ඇවිල්ලා දෙකට දෙනවා නම් මේ මොන චොප්ද කර සම්බන්ධයෙන්ද පසුනේ මේ මෙයා පසුනේලු මෙයා පෙරනේ මේක කියාගන්න හැම වෙලාවෙම මේක නීතියක් යන්නේ මොකක්ද නීතිය BE මොන නඹර වෙන්න ඕනද පෙරනඹර වෙන්න ඕන BC යන්නේ මොන නඹර වෙන්න ඕනද පසුනේඹර වෙන්න ඕන එතකොට මේ බලන්න මේ තියෙන්නේ NPN ට්‍රාන්සිස්ටර් එක එළියටනේ එතකොට මේ තියෙන්නේ N මේ තියෙන්නේ P මේ තියෙන්නේ N එතකොට මේ නෙගටිව් සම්බන්ධලා තියෙන සාමාන්‍ය මොනටිව්ටද negative positive උට දෙවල ඒ වගේම සාරංග මෙතන positive නේ positive සම්බන්ධ වෙලා තියෙන සාරංග ධනටද මෙයා ගෙලිනටද මෙතන ජනි ධන 1.5 නම් ජනි මෙතන තියෙන්නේ ඍණ 3 වෝල්ට් නේ එතකොට ජනි මෙතන එන්නේ ධන මෙයා සම්බන්ධ මේ positive නේ positive උට දෙන්නේ මේ බැක්ටීරියා ධනද මේ බැක්ටීරියා ඍණද ලොකු එකාගේ ධනද ලොකු එකාගේ ඍණද දැනෙන්නේ මුට ලොකු එකාගේ ඍණ ආනිසා මෙතන සාරංග මියාගේ ධනනේ නී දැනෙන්නේ මියාගේ ඍණ ඒක තේරවද සාරංග කියන දේ ඔව් ඒ නිසා මෙතන මියාට සම්බන්ධලා තියෙන්නේ ඍණාග්‍රය මියාට සම්බන්ධලා තියෙන ධනාග්‍රය කියන්නේ මේක මොන නපුරද තරිදු පෙරද පසුද මෙතන පොසිටිව්නේ පොසිටිව් නම් මේ අග්‍රය සරකවාම මෙයාට එන්නේ පොසිටිව්. එතකොට එන්නේ ආය පෙර නැඹුරුවා. රයිට්. එහෙනම් මේ තමයි පොදු සංග්‍රහ අවස්ථා. ආය ගන්න බලන්න මොනවද ගන්න තුනේ ගණන්? නැවත ඉක්මනින් ගන්න. මොනවද ගන්නෙ? ධාරා ලාභය ඉක්මනින් ගන්න. ධාරා ලාභය බීටා සමානයි සාමාන්‍ය පරිමාණ කෙලින්ම ලියන්න. මෙතන මොකද්ද V I N එක මොකද්ද ජනි? ib එහෙනම් මෙතන අපි දන්නේ i out බෙදීම i in එහෙනම් මෙතනින් අපට එනවා කියන්නේ මොකද බීටා සමානයි මේ අවස්ථාවේ out කියන්නේ i e ඒ වගේම මෙතන in එක කියන්නේ ib
මෙතන සාරාංග ඇත්තටම ඇත්තටම සාරාංග මෙතන වැඩිපුර එකක් තියනවා නේද හොඳ ලාභයක් තියනවා නේද ඕද ඔව් විශාල ලාභයක් තියෙන මොහේ මොනවාද දාලා මෙහා මුළු ධාරාව මෙහා 100යි නම් මෙහා මේ සාරාංග කීයද පුතේ අර මුළු මේක IE නම් සාරාංග මං වාර දුන්නා මෙතන IB කියන්නේ IE ගෙන් කීයෙන් කොටසක්ද සාරාංග 100 එකක් කියලා දුන්නා නේද පුතේ ඔව් එතකොට IE ට IE කැපුණාම කී ගුණයක් වර්ධනය වෙනවා දාසමෝසේ සාරාංග මේක 100 ගුණයක් 100 ගුණයක් ඈ තේරුණාද ජනිත් මම මේ කිව්ව දේ මෙතන ආසන්න වශයෙන් බීටා කී ගුණයක්ද 100 ගුණයක් තරිඟු තේරුණාද උපේක්ෂා තේරුණාද සර් මුළු ධාරාව IE නම් බීටාට එන්නේ 100 පංගුවක් නේ එතකොට මේක කැපුණාම 100 ගුණයක් වගේ තියෙනවා එතන බලන්න මේ බීටා ඔය වගේ තම්මල දෙයි කියද 200i ci එහෙම කියලා දෙනවා රයිට් මෙයා ඊළඟ ඔය කියනකොට ගන්න වෝල්ටිය තාගෙන එක bg වෝල්ටිය තා ලාභය එකපාරම ලියන්න දැන් අපි දැන් තුන් පාරක් ගන්නනේ vg සමානයි අපිට ආවේ යන්නේ බීටා වතාවක් මොකක්ද ආවේ පුතේ r අවුට් එකේම මොනින්ද පුතේ r රින් ගන්න ඊළඟ ශමතා ලාභයක් ගන්න ශමතා ලාභය ගන්න ශමතා ලාභයේ පවර් ගේන් එක සමානයි ආයේ සාරංග බීටා වල වර්ගය වතාවක් r උබ්බේදී මාරින් නේද දැන් මතක නැද්ද සාරංගයේ ගත්තේ වාද පාරක් මතකයි නේද හරිදු එහෙම නේද ආවේ සකයි මෙතන ප්‍රශ්නයක් තියෙනවා බීටා 100ක් වුණාට සාරංග බීටා මෙතන 100ක් වුණාට බීටා 100ක් වුණාට මෙතන පොඩි අවුලක් තියෙනවා මේ r ring hour out ගත්තාම අපිට පොඩි වෙනසක් තියෙනවා මොකක්ද වෙනස දැන් මේ ප්‍රධාන පරිපථයේ යනි පසු නැඹුරුද පෙර නැඹුරුද පසු නැඹුරු පසු නැඹුරු තේරුණා ඒ නිසා මේ පසු නැඹුරු අවස්ථාවේ යනි ප්‍රතිරෝධය මොනශාලයිද පසු නැඹුරු අවස්ථාවේ ධාරණේ විශාලයි අන්න ප්‍රතිරෝධය විශාලයි තරිඳු මේ සාරංග කියන එක තේරුණාද මේ ප්‍රධාන පරිපථය පසු නැඹුරු කියන්නේ අනිවාර්යෙන් ධාරාව ගලන්නේ කැමැත්තෙන්ද අකමැත්තෙන්ද පුතේ අකමැත්තෙන් අකමැත්තෙන් ඒ නිසා පසු නැඹුරු අවස්ථාවේ ආකින් කියන එක නයිතා විශාලයි මෙයාට වඩා ඒ නිසා සාරංග මේ මේ අතර අනුපාතයේ තින්නේ ගොඩක් ලොකු එකක්ද කුඩා ගයක්ද කුඩාද කුඩා ගයක් එතන බීටා කොච්චර විශාල නැත්ද නැන්නේ මේ මෙයාගේ මේ පසු නැඹුරු එක්කනාගේ මේ ආරින් මේ ප්‍රධාන පරිපථයේ ප්‍රතිරෝධීතා විශාල නිසා අනිවාර්යෙන් විශ්ධාරිතා මේ විශාල නිසා මෙතන එක්කනා විශාලවගේකින් බෙදෙනවා කියන්නේ සාරංග එන්නේ කුඩා උත්තරයද ලොකු උත්තරයද කුඩා උත්තරය ඒ සවතන පවර් ගේන් එක වෝල්ටිය සාගෙන් එක ගත්තාම එච්චර විශාල වෙන්නේ නැහැ ඒක චුට්ටක් පොතෙන් ලියා ගන්න ඕනේ මෙයාලි ධාරා ලාභය අවුලක් නැහැ කිසි ප්‍රශ්නයක් නැහැ නමුත් පවර් ගේන් එකයි වෝල්ටිය සාගෙන් එකයි ගත්තාම අපිට එච්චර ලොකු වර්ධනයක් බලා ගන්න හම්බෙන්නේ නැහැ ඔක චුට්ටක් පොතෙන් ලියා ගත්තනම් හොඳයි තරුණ දාලිය ස්ටා මාක් එකක් දාලා ලියන්න ස්ටා මාක් එකක් දාලා ලියන්න මෙම අවස්ථාවට අදාළ මෙම අවස්ථාවට අදාළ මෙම අවස්ථාවට අදාළ ප්‍රධාන පරිපථය පසු නැඹුරු අවස්ථාවේ නිසා ප්‍රධාන පරිපථය පසු නැඹුරු අවස්ථාවේ නිසා ඉගෙන ඕනනම් ලියන්න මෙයා BC BCD පසු නැඹුරු නිසා නිසා B CD පසු නැඹුරු නිසා හරිද R in ඉතා විශාල වේ මේ මයික්‍රොෆෝනි R in ට වඩා මේ මුළු R in කියන එක දැනෙත් ඉතාම විශාලයිද විශාලයි ඈ ඒ මයික්‍රොෆෝනි ප්‍රතිරෝධය මේ මුළු ප්‍රතිරෝධය ඒක සාරාංග තේරුණාද ප්‍රතිරෝධය කියන්නේ සාරාංග ධාරාව ගැලීමට ඇති මනතාවද එතකොට ඔයාලා මතකද සාරංග අපි අර ඉස්සලා ඉගෙන ගත්තා ජනි
පසුනැඹුරු අවස්ථාව නිසා අතනින් ධාරාව ගලන්නේ නැහැ කියන්නේ ප්‍රතිරෝධය අනන්තයි කියලා ඩයෝඩ් එක ගණක් ඇතුවා මතකද ඩයෝඩ් ගණක ඔව් එතකොට මෙතන ප්‍රතිරෝධය ඉතා විශාලයි ඒ කියන්නේ ආරින් ඉතා විශාලයි මේක විතරක් නෙමෙයි ප්‍රතිරෝධය ඉතා විශාල වේ එබැවින් වෝල්ටීය තාලාභය ශමතාලාභය වෝල්ටීය තාලාභය ශමතාලාභය ඉතා කුඩා ලෙස ලැබේ කුඩා ලෙස ලැබේ ඉතා කුඩා ලෙස ලැබේ ඒක තේරුම් ගන්න මේ කියන්නේ මෙහෙම මේ බලන්න දැන් මෙතන දැන් බීටා සිය ගුණයක් කියලා එනවනේ ආවට වැඩන්නේ නැතොත් මෙතනින් මේ ගණන් 100යි මෙතනින් මේ ගණන් අපි දැන් මේවට අගයන් දෙමුකෝ මෙතන r උත්තමන් දෙනවා කිලෝ ohm දෙකක් ගණන් r ඉන්ට දෙනවා මයික්‍රෝෆෝන විතරනේ මුළු පරිපථයේ ප්‍රතිරෝධය දෙනවා ගණන් 20000ක් විතර දෙනවා කිලෝ ohm දැන් ගණන් මෙතනින් යන උත්තරේ වලට තේරුණාද වැඩක් නැහැ හුදු ඔව් ඒ වගේම මෙතනත් ඒක එක බලන්න තේරුණාද කියන දේ බීටා වල වර්ගය 10000 කියලා මේ 100 වර්ගයවට r out කියන්නේ මෙහෙම දෙකක් වුණාට මේ මෙයිත අනුශාලයේද සාමක විශා කියන අපි මේක අනන්තේම දාමුකෝ ඕනම සංඛ්‍යාවක් අනන්තයෙන් බෙදුවම උත්තර ගණන් කියල බිඳුවයි එතකොට 100 බිඳුවේ වැඩි කරා උත්තරේ කියල දැනේ බිඳුව මෙතන අනන්තයෙන් දාමුකෝ ඒ කියන්නේ පසුතැඹුරු අවස්ථාව අනන්ත නෙමෙයි එතකොට ඕනම සංඛ්‍යාව බිඳුවේ බෙදලා තියනවා කියන්නේ ඕනම සංඛ්‍යාව අනන්තයෙන් බෙදලා තියන උත්තරේ බිඳුව බිඳුවයි එතකොට මෙතන 100 වර්ගය තිබ්බයි කියලා වැඩක් තියනවාද තරින් මෙතන බිඳුවේ වැඩි වෙද්දි එනම් භාවිතයට හොඳම අවස්ථාව මොකද්ද සාරංග පොදු පාදමේද පොදු විමෝචකද පොදු සංග්‍රහකද පොදු විමෝචක නරයි මම හිතන්නේ ඔබට තේරුණායි උපකල්පනය කරනවා තේරුණායි තොස්සන්න බලන්න පැහැදිලිව අපි අවස්ථා තුනක් කතා කරා ට්‍රාන්සිස්ටරයක් පරිපථගත කිරීම අවදි තුනයි පොදු පාදමේ පොදු සංග්‍රහක විමෝචක එතකොට ඔයාලට බලන බලන තැන අමා ගණන් වලට මේ විභාගයේ කොයි අවස්ථාවේද පොදු විමෝචක අවදිය. වලට ගණන් වලට වැඩිපුරම ඉන්නේ පොදු විමෝචක අවස්ථාව කියන එක ගණන් වලට එනවා. ඒක තමයි ට්‍රාන්සිස්ටර් එක ඉතා වැදගත්ම අවස්ථාව වන්නේ. right එහෙනම් ඔන්න ට්‍රාන්සිස්ටර්ක් සම්බන්ධ කරන ආකාරය ඉගෙන ගත්තා. ඊළඟ අපිට තියෙනවා ට්‍රාන්සිස්ටර් එක ලාක්ෂණික ප්‍රස්තාර කියලා අර ඩයෝඩේ VI ලාක්ෂණික වගේ සාරාංග ට්‍රාන්සිස්ටර් ලාක්ෂණික තියෙනවා. පොදු ප්‍රධාන ලක්ෂණික ප්‍රතිදාන ලක්ෂණික සංක්‍රමණික ලක්ෂණික ඊළඟ ට්‍රාන්සිස්ටර් එක අවස්ථා තුනක් තියෙනවා එකක් කට් ඔෆ් රේන්ජ් එක එහෙම නැත්නම් කැපී ගිය ප්‍රදේශයේ ඊළඟ තියෙනවා සංතෘප්ත ප්‍රදේශයේ ඒ වගේම තියෙනවා ක්‍රියාකාරී ප්‍රදේශය කියලා ඒක ඉගෙන ගන්න තියෙනවා ඊළඟ ට්‍රාන්සිස්ටරයක් පිළිබඳව අපිට භාවිතාවන අවස්ථා තියෙනවා වර්ධක පරිපත අවස්ථාව ආරම්භ දැන් මං කියුවේ මයික්‍රෝෆෝනේ මපලෙක් කියලා ස්විච් එකක් ලෙස භාවිතා කරන අවස්ථාව ඔය ටික කතා කරාම ඔය දී දැන් ට්‍රාන්සිස්ටර් ඉවර වෙනවා. එතකොට ඊළඟ අපි ගන්න යන්නේ ඔය ටික. ඒ ටික කියලා දෙන්න ඉස්සරලා චූට්ටක් ඔය ඉගෙන ගත්ත එක මේ රූප රාම තුලින් චුට්ටක් බලමු. මම පොඩ්ඩක් වීඩියෝ එක ෂෙයා කරන්නම් බලන්න මේ කියන එක ඔය ඉගෙන ගත්ත චුට්ට පැහැදිලි කරගන්න. يعني ආවද ස්ක්‍රීන් එක? ඔව් සර්. මාල්ෂිකා ආවද ස්ක්‍රීන් එක? ඔව් සර්. अरे अमा आवादी स्क्रीन का अरे नहीं दे अरे उन बाणी चुट्टा कोई ट्रांसिस्टर आगे न दिए नहीं उन्हें तो पहली रिवा बलंद है At the heart of a smartphone lies a processor. बाण ट्रांसिस्टर निसा. And this processor holds about 2 billion. Why और निगाह में पीड़ना निवाल की? What do these incredibly tiny devices do? How do they work? Transistors can act like a switch with no moving parts. අන්න බලන්න මේ ජනිත සම්බන්ධ කරලා තියෙන මොකද්ද? ට්‍රාන්සිස්ටර්. ට්‍රාන්සිස්ටර් මේ EBC පාද තුන සම්බන්ධ කරලා තියෙන්නේ බැටරියක් දාලා තියෙනවා ඊළඟ බල්බයක් දාලා තියෙනවා මෙතන බාහිර ප්‍රතිරෝධයක් දාලා තියෙනවා මෙතන මල්ටිමීටරයක් හයි කරලා තියෙනවා ඔයන්න. දැන් හොඳට පොඩ්ඩක් බලන්න. They can amplify a weak signal. අනාර අපි ඇඳගත් එක ජනිත මේ තියෙන මොන කෝණයක්ද මයික්‍රෝ
Transistors are made of semiconductors such as silicon. Silicon වලින් හදන්නේ. Each silicon germanium or neighboring silicon atoms. සුකම් බලන්න. Silicon has four electrons in its valence shell. Let's replace this silicon atom with a four-handed smiley. ඔයාලා මාත්‍රණි අපි කිව්වේ silicon වලට බන්ධන හතරක් හදන්න පුළුවන් හතර පැත්තේ. සහසංයෝජන බන්ධන හතරක්. This is no. තවත් silicon සමග ওই විදියට electricity, the electrons have to absorb some energy and become free electrons. Midas electron, free electron. Silicon will have a low electrical conductivity. Midas electron, adunisa. Called doping is the conductivity of semiconductors. Another doping kyan ne mana karna the janit matrane. Matrane karna. Karna vidhi no innat karne wa. For example. Say you inject phosphorus with 5 electrons. Silicon එකේනා අයින් කරලා උපේක්ෂා සම්බන්ධ වෙනවා. Free to move in the system. This is known as. තුන්වෙනි කාණ්ඩය ඔය පස්වෙනි කාණ්ඩය මූලද්‍රව්‍ය. පේනවද? දැන් එතකොට වාහක ප්‍රමාණය මොනවා වුණාද ජනිත් අඩු වුණාද වැඩි වුණාද? There will be a vacancy. වැඩි වුණා. අන්න තුන්වෙනි කාණ්ඩයේ සම්බන්ධ වෙනවා. බෝරෝන් වගේ. ඔය අපි කතා කරා ඔය p type ඒවා. අන්න එතකොට කුහර ප්‍රමාණය. ඒකෙන් මෙන්නේ ජනිත් මොනවාද වැඩි වෙන්නේ? इलेक्ट्रॉन ඔව් සර් උගුර කඩාගෙන කෑ ගැහුවේ ওই ටික බලන්න දැන් මේකේ මේ බලන්නකෝ අර ධාරාවන් ටික ඔයාලා පේනවද බලන්න ඔතන අදායෝ මේ බලන්නෝ මේ හොඳට බලන්නෝ මේ පාදමය ධාරාවත් එක්ක ඔන්න ආයෙ පෙන්නන්න a clear idea of what happens at the මේ බලන්න මේ එන්නේ පාදමය ධාරාව ඒකේ ඉලෙක්ට්‍රෝන ඈතින් ඈත තියනවා කියන්නේ පාදමය ධාරාව ඉතා අඩුයිද නැද්ද පුතේ අඩුයි අඩුයි ඊළඟ මෙන්න මෙතනින් එනවා මේ මෙන්න මෙතනින් එනවා අය සංග්‍රාහක ධාරාව මෙහෙම එනවා. ඒ දෙන්නම එකතු වෙලා තමයි මෙතන යන්නේ විමෝචක ධාරාව. පේනවද සාරංග? අර basic component a diode. අර මං කියේ මෙතන කොල්ලොයි කෙල්ලොයි එකතු වෙලා අර මුක්ත ඉලෙක්ට්‍රෝන කුහරත් එක්ක සම්බන්ධ වෙන කියලා ජනිත් පේනවද මෙතන? ඔව්සෙ. හොඳට ඒ ටික ඔන්න චුට්ට ආයෙ බලන්න. ඔන්න බලන්න ආයෙ. But if you really want to understand how a transistor works, you have to get a අර විමෝචකයෙන් ඉලෙක්ට්‍රෝන පිට කරනවා අර ගොඩාක් ඒවා මෙහා පැත්තට පිට වෙනවා හැබැයි කොටසක් මේ කුහර අල්ල ගන්නවා one part of silicon as a p type and the other part as an n type something very interesting happens at the boundary of the n and p joint the abundant electrons on the n side will have a natural tendency to migrate to the holes that are available on the p side අන්න This will make the ඒතර ආයත ප්‍රදේශක් නිර්මාණය වීම ගැන කීන ස්තරය ගැන ඔය සාකච්ඡා කරන්න එක අපි දන්නවා විභව බාධාවක් තියෙනවා ඔය සිලිකන් නම් කීයද සාරංගයක දශම 7යි ඕකට තමයි අර පෙර නඹරු වෝල්ටීයතාවය අපි දෙන්නේ ඔය සංදියට දශම 7 If you apply an external power source across the diode as shown the power source will attract the electrons and holes Electricity. අර ඔය තියන්නේ පසු නඹුරු අවස්ථාව අර ඒක PN සංදී කියන අපි දන්නවා ආයත ප්‍රදේශ මොනශාල වෙනවද සාරංග එතකොට situation is quite shallow. විශාලයි. ඔන්න දැන් ආයත ප්‍රදේශ පටු වෙනවා. ඔන්න බලන්න. You can immediately see that the electrons will be pushed away by the negative terminal. අන්න යනවා. Across the potential barrier, they will be drained of energy and will easily occupy the holes in the P region. But due to the attraction of the positive terminal, these electrons can now jump to the holes nearby in the P region and flow through the external circuit. අර එක එක කෝරේ අනිත් කෝරේ වලයි මේ විදිහට යනවා. අර
අනිත් කුරෙන් අර කුරේ අර කුරෙන් අර කුරේ කුරේ එතකොට ප්‍රතිවිරුද්ධව ගලා තින් ඉලෙක්ට්‍රෝන අනිත් පැත්තට ගන්නවා අර බලන්න පේනවද ධාරාව ඇති වෙන ආකාරයේ පීඑන් සංධික සාරංග අර ඔව් සර් මාරු වෙනවා අර කුරෙන් අනිත් කුරේ දෙක කුරෙන් අනිත් කුරේ අර අතින් අත ගඩොල් යවන්නා වගේ ඒව නේද ජනි ඔව් සර් අතින් අත ගඩොල් මාරු කරන්නා වගේ ඉලෙක්ට්‍රෝන කුර මාරු වෙනවා මේ ඉලෙක්ට්‍රෝන ඊළඟ කුරේට ඒ විදිහට so whichever way you connect the power source ඔන ට්‍රාන්සිස්ටර් එක තියෙන PN සන්ධි දෙකක් එතකොට මෙතන this means the transistor is in the off state now let's connect the second power supply as shown the power supply should have enough voltage to overcome the potential barrier so this is just a forward bias diode අන දැක්කද ජනි මේ සන්ධිය forward bias කියන්නේ මොන නැඹුරුද පෙර නැඹුරු පෙර නැඹුරු BE කියන එකේනා සාරංග මොන නැඹුරුද සම්බන්ධ වෙන ධන ධනට ත්‍රින ත්‍රිනට ඒ කියන්නේ මොන නැඹුරුද පෙර නැඹුරු එක බැටරියයි හොඳට බලන්න thus a high number of electrons will be emitted from the N region just like in a diode a few electrons will combine with the holes and jump across the neighboring holes and flow to the base අන්න එතන අර but there are a lot more පාදමේ ධාරාව ඇති වෙන ආකාරය අර කුර ඉලෙක්ට්‍රෝන වල සම්බන්ධ වෙලා පාදමේ ධාරාවක් හට ගන්නවා ඊළඟ බලන්නකො වැඩිපුර ප්‍රමාණය 99ක් ඉදිරියට යනවා පේනවද තරංග 99ක් ඉස්සරහට යනවායි කියලා 101ක් අපස්සට හැරෙන්නේ ජනි පේනවද අනමාන බල්බ් එකේ එළිය කොයි බල්බේද එළිය වැඩි සාරංග පාදමේ එළිය අඩුයි සංග්‍රාහක එළිය වැඩි වැඩි තේරෙනවද හොඳට බලන්න you can easily correlate that collector මේ collector එක මේ emitter මේ base ඒ අකුරු තුන තමයි අපි පාවිච්චි කරන්නේ EBC කියලා emitter කියන්නේ විමෝචකයා collect කරනවා කියන්නේ එකතු කරනවා ඒ සඳහා පාදක වෙන එක පාදමේ කියනවා අන්න බීටා IC බෙරීම IB ට මොනමානයිද සමානයි 85 polar junction current gain let's replace this representative transistor අන්න ට්‍රාන්සිස්ටර් දැන් අර PLP කියන ට්‍රාන්සිස්ටර් තමයි ඔය සම්බන්ධ වෙන්නේ you can further improve the amplification by introducing one more transistor the base of this transistor is connected with the emitter of the first transistor ඒ වර්ධකයක් ලෙස ට්‍රාන්සිස්ටර් කීපයක් දාලා බාන ජනිත් අතර ඈ පාදමයේ ධාරාවට වඩා මේක ටිකක් වැඩි වෙනවා මේක තව තවත් මොන දේ වෙනවද ජනි මෙයාට වඩා මෙයාගේ ලියුටි මෙයාට වඩා මෙයා ඒක ට්‍රාන්සිස්ටර් දෙකකින් ගන්නවා පේනවද සාරංග වර්ධනය වෙලා ආලෝකය ෂුවේ සිග්නල් එක like what you would ඔය බප්පල් එක සද්දේ තව තවත් වර්ධනය කර ගන්න පුළුවන් මේ මෙතන තරංගයේ විස්තරය අඩුයි මේකේ විස්තරය වැඩි note about this basic circuit is that depending on the value of the applied voltage the transistor can be either on or off transistor switch එකක් ඇතුළේ පාවිච්චි කරන්න පුළුවන් අර diode එකක් වගේම තමයි අපි ඒව තමයි ඊළඟ කතා කරන්න තියෙන්නේ වර්ධකයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් switch එක using two BJTs you can build a basic dynamic memory element of right මං හිතන්නේ තේරෙන්න ඇති. ඔය ටික අවුලක් නෑ නේද? තේරුණා නේද? ට්‍රාන්සිස්ටරය පිළිබඳව මූලික සිද්ධාන්ත ටික තමයි ඔය. ඊළඟ තියෙන්නේ අපට ඔය ට්‍රාන්සිස්ටරේ තියෙන අර රේන්ජ් තුන ගැන විස්තර කරන එකයි ගණන් හදන එකයි. රයිට්. ඔය ටික ඔතනින් තේරුණායි මං උපකල්පනය කරනවා. ඊළඟ අපි ගණන් හදන ටික අර ටිකට සම්බන්ධ වෙමු ට්‍රාන්සිස්ටර